හරි. පහුගිය සතියේ අපි පාස්කුව සමරුණු ලැබුවා ජේසුස් වහන්සේගේ කුරුසපත් වීම සහ නැවත නැගිටීම. දැන් ජේසුස් වහන්සේ නැවත නැගිට්ටට පස්සේ උන්වහන්සේ තමන්ගේ ගෝලයන්ට නැවත වතාවක් ප්‍රකාශ වුණා. ඒක විස්තර වුණ ක්‍රියාපොත ආරම්භයේදී දින 40ක් තිස්සේ ජේසුස් වහන්සේ තමන්ගේ ගෝලයන්ට ප්‍රකාශ වෙමින් ඔවුන්ට පෙනී සිටිමින් උන්වහන්සේගේ ජීවමාන බව ඒ වගේම මතු පැමිණෙනට යන රාජ්‍යය ගැන බොහෝ කාරණා උගන්වනු ලැබුවා. මීළඟට ඔවුන් සේවය කළ යුතු ආකාරය පිළිබඳව ගොඩක් දේවල් ඒ කාලේ පැහැදිලි කරලා දුන්නා. මේ වගේ කාලයක උන්වහන්සේ මරණයෙන් උත්ථානය වෙලා ජේසුස් වහන්සේ තමන්ගේ ගෝලයන්ට ප්‍රකාශ වෙමින් සිටියේ. මේක විස්තර වෙනවා යොහාන් පොතේ 21 වෙනි පරිච්ඡේදයේ ඒ වගේම සුභාරංචි පොත් හැම එකකම මේක සඳහන් වෙලා තිබෙනවා. උන්වහන්සේ මරණයෙන් පසුව නැවත නැගිටීමෙන් පසුව උන්වහන්සේ ගෝලයන්ට ප්‍රකාශ වුණ විදිහ. එසේ ප්‍රකාශ වෙලා ජේසුස් වහන්සේ පේත්‍රස්ට කතා කරලා යොහාන් 21 වෙනි පරිච්ඡේදයේ විශේෂ දෙයක් කියනවා. ජේසුස් වහන්සේ ඇත්තටම මේ ගෝලයන් සමග කරන්න තියෙන වැඩේ මොකක්ද? ඔවුන්ව කැඳෙව්වේ ඇයි? ඔවුන්ව ගලවගත්තේ මොන හේතුවක් නිසාද? අපි හැමෝටම දැන් කරන්න තිබෙන්නේ මොකක්ද? ජේසුස් වහන්සේ අපෙන් ඇත්තටම දැන් බලාපොරොත්තු වෙන්නේ මොකක්ද කියන එක ගැන පැහැදිලි අදහසක් උන්වහන්සේ උත්ථානය වීමෙන් පසුව යොහාන් පොතේ මෙන්න මේ 21 වෙනි පරිච්ඡේදයේ සඳහන් කරලා තිබෙනවා ගලීලය ළඟ මුහුදේදී ඒ මුහුද අද්දරදී උන්වහන්සේ ප්‍රකාශ වෙලා තමයි මේ විදිහට පේත්‍රස්ට කතා කරන්නේ. පේත්‍රස්ට වෙන අරමුණු තිබුණා. පේත්‍රස් වෙන දේවල් ගොඩකට තමන්ගේ හිත යොමු කරගෙන සිටියා. ඒ වගේම අපිත් අද ගොඩක් අරමුණු තිබෙනවා. අපේ අවශ්‍යතාවයන්, අපි බලාපොරොත්තු වන ආස කරන දේවල් මේ හැම දෙයක්ම අතරේ අපි උන්වහන්සේත් එක්කත් ගමනක් ඇවිල්ලා තිබෙනවා. දෙවියන් වහන්සේ අඳුරන උන්වහන්සේ සමග ඇවිල්ලා තිබෙනවා. හැබැයි ජේසුස් වහන්සේ මෙන්න මේ එදා පේත්‍රස්ට කියපු සැබෑ අරමුණ අපගේ ජීවිතවල තිබෙනවද කියන එක තමයි අද අපි විමසා බලන්නට සූදානම් වෙන්නේ. අපි යොහාන් පොතේ 21 වෙනි පරිච්ඡේදය පෙරලගමු. ඒ ආරම්භයේදීම විස්තර වෙනවා. ඉන්පසු ජේසුස් වහන්සේ තිබේරියස් නම් මුහුද ළඟදී ගෝලයන්ට නැවත ප්‍රකාශ වූසේක. උන්වහන්සේ ප්‍රකාශ වුණේ මේ ආකාරයෙන්ය. සීමෝන් පේත්‍රස්ද, දිදිමුස් නම් තෝමස්ද, ගලිලේ කානා නුවර නතානියෙල්ද, සෙබදිගේ පුත්‍රයෝද උන්වහන්සේගේ ගෝලයන්ගෙන් තවත් දෙදෙනෙක්ද එක්ව සිටියෝය. සීමෙන් පේත්‍රස් මසුල් අල්ලන්ට යමි ඔවුන්ට කීවේය. අපිත් නුඹ සමග එමු යයි ඔව්හු ඔහුට කීවෝය. ඔව්හු පිටත්ව ගොස් ඔරුවට නැගුණෝය. නමුත් ඒ රාත්‍රියේ ඔවුන් කිසිවක් ඇල්ලුවේ නැත. මොකද්ද වුණා කියලා කියන්නේ? ජේසුස් වහන්සේ ප්‍රකාශ වුණු අවස්ථාව ගැන තමයි මේ කියන්නේ. ඒක මෙන්න මෙහෙමයි සිද්ධ වුණේ. මේගොල්ලෝ ඔක්කොම ගෝලයේ ඔක්කොම එක තැනක එකතු වෙලා සිටියා. ඕම ඉන්න අතරේ පේත්‍රස් කිව්වා මම දැන් මගේ පරණ රැකියාව මාළු අල්ලන්න මම යනවා. මෙහෙම ඉඳලා හරියන්නේ නැහැ. මම මාළු අල්ලන්නේ යනවා. මාත් එක්ක එන කෙනෙක් එන්න කිව්වම එතන හිටපු සමහර අය පේත්‍රස් එක්ක ආවා. කලින් පේත්‍රස් එක්ක ඒ ව්‍යාපාරයේ මාළු ඇල්ලීමේ දීවර කර්මාන්තයේ එදිලා හිටපු කීප දෙනෙක් හිටියා. ඉතින් ඒගොල්ලෝ පේත්‍රස් එක්ක නැවත තමන්ගේ සුපුරුදු රැකියාවට ගියා. පේත්‍රස් අවුරුදු 3ක් විතර ජේසුස් වහන්සේත් එක්ක හිටිය නමුත් ඔහු ජේසුස් වහන්සේගේ සැබෑ අරමුණ මේ වනකොටත් හරියට වටහාගෙන තිබුණේ නැහැ. එයා තවදුරටත් උත්සාහ කළේ තමන් රැකෙන්න. තමන් දැන් රැකියාවක් කරන්න ඕන. තමන් මේක කරලා කොහොම හරි ජීවිතේ ගැට ගහ ගන්න ඕන. දැන් ඉතින් ජේසුස් වහන්සේ ගොඩක් දේවල් කිව්වනම් තමයි. හැබැයි උන්වහන්සේ මරණයෙන් උත්ථානය වුණා කියලා දන්නවා. හැමදේම දන්නවා. දැන් අපිත් දන්නෝනේ.
අපිත් දන්නෝ ජේසුස් වහන්සේ මැරුණා කියලා දන්නෝ, අපේ පාපය උසුලගත්තා කියලා දන්නෝ, උන්වහන්සේ මරණයෙන් උත්ථානය කළා කියලාත් දන්නෝ, ස්වර්ගයේ තියෙනවා කියලාත් දන්නෝ, දෙවියන් වහන්සේ අපිට උදව් කරනවා. මේ හැම එකක්ම දන්නෝ. දැනගෙන තමයි අපි මේ ජීවිතය දැන් ගත කරන්නේ. ඉතින් පේත්‍රස් මේ ඔක්කොම දැනගෙන හිටියා. දැනගෙන හිටියට එයා තාම ජේසුස් වහන්සේගේ මනස එයාට හරියටම වැටහිලා තිබුණේ නැහැ. ඒ නිසා තවදුරටත් එයා ඉතින් බැලුවා වෙන කරන්න දෙයක් එයාට කල්පනා වුණේ නැහැ. එයා ආපහු පරණ රැකියාවට යනවා කියලා ගියා. පේත්‍රස්ව කැඳෙව්වෙත් මෙන්න මෙහෙම මාළු අල්ලවල ඉන්නකොට නේද? මතකයිද මේ කතාව? පේත්‍රස්ව මුලින්ම කැඳෙව්වේ කොහොමද? පේත්‍රස් මුලින්ම මුහුදේ මාළු අල්ලමින් සිටියේදී ජේසුස් වහන්සේ එතෙන්ට ගිහිල්ලා එතන හාස්කමක් එහෙම කරලා ඒ අවස්ථාවේ තමයි පේත්‍රස්ව කැඳවන්නේ. කැඳවලා ඌට කියනවා තවදුරටත් ඔයා මාළු අල්ලන්න ඉන්න ඕනේ නැහැ. ඔයා මාළු අල්ලන කෙනෙක් නෙමෙයි, මම ඔයාව මිනිස්යන්ව අල්ලන කෙනෙක් බවට පරිවර්තනය කරනවා කියලා කිව්වා. කියලා පේත්‍රස්ට කැඳවීමක් දුන්නා. පසුව ජේසුස් වහන්සේ පේත්‍රස්ව පිටත් කළා සේවයට. දැන් පේත්‍රස්ලා ගිහිල්ලා එක එක ගම්මානවල ඈත ප්‍රදේශවල හාස්කම් කරලා එයාලා ඔයාලට මේ කලින් පරිච්ඡේද කියවද්දී පෙනේවි 72ක් ගෝලියෝ පුහුණු කරලා සේවයට පිටත් කරලා යවුවා ජේසුස් වහන්සේ. ඒ අතරේ මේ පේත්‍රස්ලා යෝහාන්ලා ඔක්කොම හිටියා. ඉතින් ඒගොල්ලෝ ගම්වලට ගිහිල්ලා හාස්කම් කළා ජේසුස් වහන්සේගේ නාමයෙන්. මේ හොඳට සේවය කරපු අය සේවයත් කළා ඒගොල්ලෝ. ඉගෙන ගත්තා, සේවය කළා, රැකියාව අතහැරලා ආවා. හරි මට මේ රැකියාව හරියන්නේ නැහැ, මම මේක අතහැරලා දානවා කියලා ඒව අතහැරලා ජේසුස් වහන්සේගේ පසුපස මේගොල්ලෝ පැමිණියා. එහෙම ආපු පේත්‍රස් තමයි නැවත වතාවක් හැරිලා තමන්ගේ රැකියාවට යන්නේ. යොහාන් සහ තව කීප දෙනෙකුත් ගියා. එක අවස්ථාවක් ජේසුස් වහන්සේ හාස්කමක් කරලා පෙන්නුවා මේගොල්ලන්ට කැඳවන වෙලාවෙම. මාළු අහුවෙන්නේ නැතුව තියෙනකොට පේත්‍රස් ඉදිරියේ හාස්කමක් කරා. ඒ ඔරුවේ මාළු දාගන්න බැරි තරමට මාළු පිරෙව්වා. ඔය වගේ තව හාස්කමක් දැන් මෙතනදිත් කරනවා ආයසරයක්. යොහාන් 21 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදය. දැන් මේක අපි ගොඩාක් වතාවක් අහලා තියෙනවා කිතුණුවන් වශයෙන් මේ වගේ පදවලට. ඉතින් අපි සෑහෙන්න ආසයි ජේසුස් වහන්සේ ආශිර්වාද කරපු විදිහනේ මේ තියෙන්නේ. පේත්‍රස් රැය 5 වෙනකන් දැල් දාලා මාළු ඇල්ලුවා. හැබැයි එකෙක්වත් අහුන්නේ නැහැ. එතකොට ජේසුස් වහන්සේ ඔහුට කතා කරලා කිව්වා, ජේසුස් වහන්සේ දැන් උත්ථානය වෙලා ප්‍රකාශ වෙච්ච වෙලාවේ ඔරුවේ දකුණු පැත්තෙන් දැල දමාපල්ලා. එවිට සම්භවයයි උන්වහන්සේ උන්ට කීසේක. එසේ දැමූ කල මසුන් රාශිය නිසා දැල ඇදගන්නට ඔවුන්ට බැරි විය. මොකද ආයසරයක් උනේ? ජේසුස් වහන්සේ කිව්වා දකුණු පැත්තෙන් දාන්න. දකුණු පැත්තෙන් දැම්මම අහුණු මාළු ප්‍රමාණය ඇදගන්නටවත් ඒගොල්ලන්ට බැරි වුණා කියලා එහි විස්තර වෙනවා. දැන් මේ වගේ එකක් දැන්ද මේ පළවෙනි සැරේට පේත්‍රස්ලා අත්දකින්නේ. මේ පළවෙනි වතාවට හාස්කමක් දකින්න මේ කට්ටිය. එහෙමද? නෑ. මෙයාලා කැඳවන වෙලාවෙත් මේ වගේම හාස්කමක් කළා. ඒ දැනුත් කළා. ඉතින් හාස්කමක් කළා. දැන් මාළු ගොඩාක් අහුවෙලා ඒගොල්ලෝ අනිත් ගෝලේ ඔක්කොම කතා කරගෙන මසුන්ගෙන් පිරුණු දැල ඇදගෙන කුඩා ඔරුවෙන් ආවෝය. මාළු ඔක්කොම අරගෙන ඔන්න දැන් ඒ ඔරුව පැදගෙන ඉවුරට වෙරළට ආවා. මෙසේ ගොඩ බැස්ස විට ඔහු ගිනි අඟුරු පිටද ඒ පිට මාළු තිබෙන බවද රොටීද දුටුවෝය. නුඹලා දැන් ඇල්ලූ මසුන්ගෙන් ගෙනෙල්ලා ආයේ ජේසුස් වහන්සේ උන්ට කීසේක. එබැවින් සීමෝන් පේත්‍රස් ඔරුවට නැගී ලොකු මසුන් 153 දෙනෙකුගෙන් පිරුණු දැල ගොඩට ඇද්දේය. ලොකු මාළු කීයක් හිටියද? 153ක්. එක දැල් පාරයි ලොකු මාළු 153ක් අහු වුණා. ලොකු මාළු දැකලා තියෙනවනේ. ලොකු මාළු දැකලා තියෙද? අර සූඩියෝ උරුල්ලෝ නෙමෙයි ලොකු එවුන්. බලයෝ කෙලවල්ල වගේ ලොකු මාළු. තඩි එවුන් කීයක්ද? 153ක් අහුවෙලා. ලොකු මාළු ප්‍රමාණයක් එක සැරේ දැල් පාරෙන් අහුවෙලා.
ඉතින් ලොකු හාස්කම කරා. පේත්‍රස් නැවත හැරිලා ගියේ තමන්ගේ පරණ ජීවිතයට, පරණ රැකියාවට. හැබැයි එතන හාස්කමක් කරලා යාට ආයේ පෙන්නුවා මේ ඇවිල්ලා ඉන්නේ කවුද කියලා. උන්වහන්සේම තමයි මේ ඇවිල්ලා ඉන්නේ කියලා නැවත ප්‍රකාශ වුණා. ඊට පස්සේ ජේසුස් වහන්සේ පේත්‍රස්ට නැවත කතා කරනවා. ඒක යොහාන් පොතේ 21 වෙනි පරිච්ඡේදයේ 15 වන පදයේ සිට විස්තර වෙනවා. ඒ කොටස අපි පෙරලා ගමු. ඒක කියවමු අපි. මෙසේ ඔවුන් කෑපසු දැන් මේගොල්ලා එනකොට ජේසුස් වහන්සේ කෑම එහෙම රොටි සහ මාළු වෙරළි හදලා තිබුණා. ජේසුස් වහන්සේ සීමොන් පේත්‍රස්ට කතා කොට යොහන්ගේ පුත්‍ර වූ සීමොන් මොවුන්ට වඩා නුඹ මට ප්‍රේම කරනවාදයි ඇසූසේක. ඔහු එසේය ස්වාමිනී, මා ඔබට ආදරේ ඇති බව ඔබ දන්නාසේකයි උන්වහන්සේට කීවේය. උන්වහන්සේ මාගේ බැටළු පැටවුන් පෝෂණය කරපන්නයි ඔහුට කීසේක. මොකද්ද කිව්වේ? මට ආදරේද කියලා ඇහුවා ජේසුස් වහන්සේ. ඉතින් පේත්‍රස් කිව්වා ඔව් මම ඔබ වහන්සේට ආදරය කරනවා කියලා. එතකොට ජේසුස් වහන්සේ යාට කිව්වා එහෙමනම් නුඹ මගේ බැටළු පැටවුන් පෝෂණය කරන්න. ඔන්න ඔය කතාව මේ අපි කියවලා තියෙන මේක කලිනුත් මේක දැන් ඔන්නෝම විස්තර වෙනවා. ජේසුස් වහන්සේ මේ වෙලාවේ පේත්‍රස්ට කියනවා ඔයා මට ඇත්තටම ප්‍රේම කරනවා නම් ඔයා ඇවිල්ලා මගේ බැටළුව ගැන බලන්න. ඒක තමයි මේ විස්තර කරන්නේ. ජේසුස් වහන්සේ බැටළුව කිව්වේ කාටද කියලා මීට පෙර යොහාන් පොතේ විස්තර කරනවා. මගේ බැටළුව මගේ හඬ අඳුරනවා. මගේ රැළට අයිති බැටළුව ගොඩක් මෙතන ඉන්නවා. මේ රැළට අයිති නැති තව බැටළුවොත් ඉන්නවා. තේරුණාද? තවම මේ රැළට අයිති නැති වුණ බැටළුව ගොඩකුත් ඉන්නවා. බැටළුව කියලා කිව්වේ උන්වහන්සේගේ හඬ අහලා ඊට අවනත වෙලා උන්වහන්සේගේ පසුපස එන ඇදහිලිවතුන්ට උන්වහන්සේ අනුව යන පිරිසට තමයි උන්වහන්සේ බැටළුව කියලා කිව්වේ. ජේසුස් වහන්සේ දැන් පේත්‍රස්ට මොකද්ද කියන්නේ? ඔයා මට ආදරය කරනවා නම් එහෙමනම් මගේ පිරිස බලා ගන්න. එයාලා වෙනුවෙන් කැප වෙන්න. එයාලා වෙනුවෙන් වැඩ කරන්න. එයාලව පෝෂණය කරන්න. එයාලට නායකත්වය දෙන්න. එයාලව ගැලවීමට ගන්න. අන්න ඒ කතාව තමයි මේ පරිච්ඡේදය විස්තර වෙන්නේ. ජේසුස් වහන්සේ 3 වතාවක් පේත්‍රස්ගෙන් අහනවා ඔබ මට ආදරය කරනවද කියලා. ඒ අවස්ථාවල පේත්‍රස් කිව්වම ඔව් මම ආදරය කරනවා කියලා. එහෙමනම් මෙන්න මේ දේවල් කරන්න කියලා මේ මොකද්ද මේ කියන්නේ? මේ මිනිස්යන් වෙනුවෙන් කැප වෙලා මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න කියලා කියන්නේ. ඇයි එහෙම කියන්නේ ජේසුස් වහන්සේ? මේ වෙලාවේ හදිස්සියම පේත්‍රස් එහෙම එකක් කියන්න හිතුනේ ඇයි? ඇයි මිනිස්සු වෙනුවෙන් අනිත් අය වෙනුවෙන් කැප වෙලා වැඩ කරන්න කියලා කියන්න සිද්ධ වුනේ? පේත්‍රස් තාමත් අනිත් මිනිස්සු වෙනුවෙන් නෙමෙයි මේ වැඩ කරන්නේ. තේරුණාද? දැන් මේ හදිස්සියේ මේ ඔක්කොම ASCII මේ මාළු අල්ලන ASCII ජේසුස් වහන්සේ උත්ථානය වෙලා දැන් මේ ප්‍රකාශ වෙන ASCII ඇයි පේත්‍රස්ට මේ වෙලාවේ ටක් ගාලා මේක කියන්න ඕන වෙන්නේ? පේත්‍රස් තාමත් තමන්ට දෙයක් ලබා ගන්න. තමන්ට උපය ගන්න. තමන්ගේ රැකියාව රඳව ගන්න. තමන්ගේ පවුල, තමන්ගේ දේ, තමන්ගේ ආදායම ඒකට තමයි ආයේ මුහුදු ගියේ. එයාව කැඳෙව්වේ වෙන දෙයකට. කැඳවන වෙලාවේ කිව්වා ඔයා ආයේ මුහුදු යන්න ඕනේ නැහැ. ආයෙසරක් ගිහලා මාළු අල්ලලා ඉන්න ඕනේ නැහැ. ඔයා මිනිස්සුන් අල්ලන්න. හරිද? පේත්‍රස්ට කැඳවීමක් දුන්නා. ඒ වුණාට තාම පේත්‍රස්ගේ මනස අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන තැනට හැඩ ගැහිලාද? දැන් මෙතෙන්ට එනකම් මේ යොහාන් පොතේ අන්තිම පරිච්ඡේදය. මෙතෙන්ට එනකම්ම පේත්‍රස්ගේ මනස අනිත් අය වෙනුවෙන් වැඩ කරන්න හැඩ ගැහිලාද? මේ ටික බලද්දි මොකද්ද ඔයාලට තේරෙන්නේ? පේත්‍රස්ගේ මනස හැඩ ගැහිලාද අනිත් අයට වැඩ කරන්න? අනිත් අය වෙනුවෙන් වැඩ කරන්න. දැන් මේ අනිත් අය වෙනුවෙන්ද වැඩ කරන්නේ? අනිත් අය වෙනුවෙන්ද මුහුදු ගියේ? අනිත් අය වෙනුවෙන් නෙමෙයි. හැබැයි කැඳෙව්වේ ඒකට. හැබැයි කැඳෙව්වට අනිත් අය වෙනුවෙන් නෙමෙයි මේ තාම වැඩ කරන්නේ. දැන් ලොකු මාළු 153ක් අහු වුණා. ඉතින් හොඳයි හාස්කමක් සිද්ධ වුණා. හැබැයි ඒ හාස්කම කරාට ජේසුස් වහන්සේ ඊළඟට මොකද්ද කියන්නේ? ඔයාට මතකද මම ඔයාට දීපු කැඳවීම? ඔයාව කැඳෙව්වේ මොකටද? මොකද්ද මගේ හිතේ තියෙන අවශ්‍යතාවය? මෙතන ලොකු මාළු අහු වුණා. හාස්කමක් කළා. දැන් අපි මේ කොටස අරගෙන අපි ඉගෙනගෙන තියෙන වෙන අවස්ථාවල වෙන තැන්වල
ඉතින් ජේසුස් වහන්සේ මෙන්න මෙහෙම හාස්කමක් කළා. ඔරුවේ දකුණු පැත්තෙන් දැල දාන්න කිව්වා. දැන් මෙන්න මෙහෙම තමයි. ඔයාලටත් ජේසුස් වහන්සේ කියන්නේ ඔයාලට පුරුදු ක්‍රමයට නෙමෙයි. ජේසුස් වහන්සේ කියන ක්‍රමයට දැල දාන්න. ජේසුස් වහන්සේ කියන ක්‍රමයට මේ වැඩේ කරන්න. එතකොට ඔයාට අසාර්ථක වුණු දේ ජේසුස් වහන්සේ සාර්ථක කරලා දෙයි. එදා පේත්‍රස් රෑ 5 වෙනකන් දැන් මේකේ විස්තර වෙනෝනේ. හිටියා. එළි වෙනකන් හිටියා. ඒත් මාළු අහුන්නේ නැහැ. ජේසුස් වහන්සේ කියපු ක්‍රමයට කරාම මාළු අහු වුණා. හාස්කමක්. ඒ හාස්කම කාටද? කා වෙනුවෙන්ද? ඒ හාස්කම. ඒ කරපු හාස්කමේ ප්‍රතිඵලය කාටද? ඒක වාසි කාටද? ඒ ගැන සතුටුනේ කවුද? පේත්‍රස්. තමන් තනියම තමන්ට ආශිර්වාදය. ඉතින් මේක සභාවේ උගන්වනවා. දැන් මෙන්න මෙහෙම තමයි. ඔයාලට වැරදුණු දේ ඔයාලට වැරදුන තැන ජේසුස් වහන්සේ කියපු ක්‍රමයට කරන්න. එවිට ඔබට ඒක සාර්ථක කරගන්න පුළුවන්. පුළුවන්. බැරි කමක් නැහැ. දැන් ඔය කරේ. පුළුවන්. එහෙම පුළුවන්. බෑ කියලා නෙමෙයි මේ කියන්නේ. ඔයාලා මෙච්චර කල් කරලා අසාර්ථක වෙච්ච දේවල් ඔයාලා බිස්නස් එකක් කරන්න ගියා. ඔයාලා මොන හරි වෙන ව්‍යාපාරයක් වෙන මොන හරි රැකියාවක් කරන්න ගියා. ඔයාගේ හැකියාවෙන් මොන හරි සේවයක් කරන්න ගියා. මොන හරි මුදල් උපයන මාර්ගයක් වගාවක් හරි මොනවා හරි ක්‍රමයකට ඔයාට දෙයක් උපය ගන්න. ඔයාට දෙයක් කරගන්න. ඔයා උත්සාහ කරා මෙච්චර කල්. රෑ එළි වෙනකන් දැන් මෙයා කරානේ. හරි ගියේ නෑ. හැබැයි ජේසුස් වහන්සේ කිව්වා හරි ඔයා ඔච්චර දඟලන්න දෙයක් නෑ. මං කියන්නම් ඔය කරන විදිහ ඕන්නම්. ඒ තමයි මේ කියන්නේ. දැන් ඔයාලටත් ඒක තමයි කියන්නේ. හරිද? ඔයාලා ඔච්චර මේ දේවල් වලට එක දේවල් වලට දඟලලා ගොඩාක් දේවල් කරන්න Tamanට කොහොම හරි දෙයක් අරගන්න මේ ලෝකෙ මිනිස්සු නැහෙනවනේ. ජේසුස් වහන්සේ මොකද්ද මේ කියන්නේ? ඔච්චර මේ දඟලන්න දෙයක් නැහැ. ඔයාට ඕන නම් ඔය වැඩේ කරන විදිය මං කියලා දෙන්නම්. මං කියන්නම් කරද ඔහෙන්න දැල දාන්න ඕන කියලා. ඒක කරන්න බැරි කමක් නැහැ. ඒක කරන්න පුළුවන්. ඔය කරලා පෙන්නුවේ. හැබැයි පේත්‍රස් මම ඔබව කැඳෙන්නේ මොකටද? මොකද්ද මගේ හිතේ තියෙන අදහස ඔයා ගැන? මගේ හිතේ තියෙන අදහස මොකද්ද? මට ඕන කරලා තියෙන්නේ මොකද්ද? ඔයාට ඕන කරපු දේ කරා. ඒක ඕනනම් මට කරලා දෙන්න පුළුවන්. ඔයාලා ඔක්කොටම මේ වෙලාවේ ජේසුස් වහන්සේ මේක තමයි කියන්නේ. ඔයාලට ඕන දේ ඕනනම් ජේසුස් වහන්සේට කරලා දෙන්න බැරිද? බැරුව ඇති. බැරුව ඇතිද? එහෙම එකක් නැහනේ. ඔයාලට ඕනනම් කරලා දෙන්න පුළුවන්. හැබැයි ඔයා මට ඇත්තට ආදරය කරනවද? ඔයා මට ප්‍රේම කරනවද? ඔව් ස්වාමිනී මම ඔබට ප්‍රේම කරනවා. එහෙමනම් මගේ බැටළු පැටවුන්ව පෝෂණය කරන්න. ඔයා මට ආදරය කරනවද? ඔව් මං ආදරය කරනවා. එහෙනම් මගේ බැටළුවන්ට එයාලට උපකාර කරන්න. එයාලට කියලා දෙන්න මේක. එයාලව පෝෂණය කරන්න. එයාලව ගේන්න මේ තැනට. එයාලා වෙනුවෙන් මේ වැඩේ කරන්න. තේරුණාද? ජේසුස් වහන්සේ මොකද්ද කියන්නේ මේ? අනිත් කෙනා වෙනුවෙන් අනිත් අය වෙනුවෙන් වැඩ කරන්න පටන් ගන්න කියලා පේත්‍රස්ට නියෝග කළා. පේත්‍රස්ට තේරුම් කරලා දුන්නා මේක. හරිද? දැන් අපි ගොඩාක් කාලයක් අපි වෙනුවෙන් වැඩ කරලා තිබෙනවා. අපි වෙනුවෙන් අපි වෙනුවෙන් තමයි කරපු තරමක් කරලා තියෙන්නේ. නැද්ද? ඔයාලා මෙච්චර කාල වැඩ කරලා තියෙන ඔයාලා වෙනුවෙන් නෙමෙයිද? ඔයාලා වෙනුවෙන් ඔයා වෙනුවෙන්, ඔයාගේ පවුල වෙනුවෙන්, ඔයාගේ දරුවෝ වෙනුවෙන්, ඔයාලා වෙනුවෙන්. ඔයාලගේ පවුලට තමයි වැඩ කරලා තියෙන්නේ. දැන් මේ අතරේ මේ දවස්වල රටේ කියනවා මේ පාලකයෝ තමන්ගේ පවුලට වැඩ කරගෙන. ඉතින් හලෝ ඔයාලත් එහෙමනේ. ඔයාලත් කරේ ඉතින් ඔයාගේ පඩු පවුලටනේ. ඔයත් ඔතෙන්ට ගියා නම් ඔයාලගේ පවුලට තමයි වැඩ කරගන්නේ. වෙන පවුල් මේ හදන්න පිස්සුද? මොන හරි අමාරුවක් තියනවද? ඔයාලා හැමෝම වැඩ කළා තියෙන්නේ මොකක් වෙනවද මෙච්චරක? ඔයාලා රැකියා කළා, මුදල් ලිපෙව්වා, බිස්නස් කරා, සල්ලි හොයන්න එක ගැට ගැහුවා, ලෝන් දැම්මා, එක දේවල් කරා. කපටිකමෙන් හරි, වංචාවෙන් හරි, ධර්මිෂ්ඨව හරි, හොඳ විදිහට හරි, යාඥාවෙන් හරි, පල්ලි ඇවිල්ලා හරි, निराහාරව ඉඳලා හරි මොකද්ද මෙච්චර කල් කරගන්න හැදුවේ? ඔයාලට මොකක් හරි දෙයක් නෙමෙයිද?
අපි අපිට තමයි දේවල් කරගන්න ගිහිල්ලා තියෙන්නේ. දැන් පේත්‍රස් එමය මේ යොහාන් පොත ඉවර වෙනකම්ම මේ තැනට එනකම්ම එයාට මොකක් හරි කරගන්න තමයි දඟලලා තියෙන්නේ මෙච්චර කල්. ඒකයි ජේසුස් වහන්සේ මතක් කරන්නේ. ඔයාට හාස්කම් කරලා දෙන්න පුළුවන්. හැබැයි මට ආදරෙයි නම් ඔයා මොකද්ද කරන්න කියන්නේ? මගේ මිනිස්සු වෙනුවෙන්, මේ බැටළු පැටවු වෙනුවෙන්, මේ විනාශයට යන අය වෙනුවෙන් වැඩ කරන්න, ඒගොල්ලන්ව පෝෂණය කරන්න, යාලා වෙතට මේක ගෙනියන්න කැමතිද? අන්න ඒක තමයි ජේසුස් වහන්සේ මේ අහන්නේ. ඒ කිතුණු දීර්ඝ කාලයක් තමන්ගේ අවශ්‍යතාවයට තමයි වැඩ කරලා තියෙන්නේ. එහෙම නැද්ද? ඔයාලා ගැනම කල්පනා කරලා බලන්න. දැන් මේ දේශනේ අහන ගොඩාක් කිතුණු ඔයාලා හැමෝම වැඩ කරලා තියෙන ඔයාලගේ අවශ්‍යතාවලට. විවිධ ධර්ම හදාගෙන, විවිධ රූප පිළිම අදහගෙන, විවිධ අදහස් ගොඩනගාගෙන, විවිධ මත සභාවට ගෙනල්ලා එක එක ක්‍රමවලට හැමෝම උත්සාහ කරලා තියෙන්නේ මොකකටද අන්තිමට බලනකොට? තමන්ට දෙයක් හදාගන්න. තමන් දැන් ඉන්න තත්වයට වඩා ඉහළට යන්න. තමන්ට වැඩිපුර දෙයක් ලබා ගන්න. සභාවට ආපු හැම වැරදි ධර්මයක්ම, වැරදි ආකල්පයක්ම, නමස්කාරයක්ම මේ හැමදේම කොට නැගුණේ තමන්ට දෙයක්. දැන් සුද්ධවන්ත නමස්කාරය කරන මිනිස්සු. ඇයි? ඒ තුලින් අන් අයට මොකක් හරි සේවයක් කරන්නද? නැහැනේ. මොකටද? එපා කියද්දි බයිබලයේ තියෙනවා පෙනිපෙනි. ඒක හොඳ නෑ කියලා පෙනිපෙනි. ඒගොල්ලෝ ඇයි? පිළිම රූප සුද්ධවන්තයන් ඉදිරියේ යාඥා කරලා මොකද්ද ඉල්ලන්නේ? මේ අනිත් ඔක්කොම කට්ටිය වෙනුවෙන්, එයාලා වෙනුවෙන් වැඩ කරන එක දෙ කරන්නේ නෑ. තමන් වෙනුවෙන්. තමන්ට මේ ප්‍රශ්නේ තියෙනවා, මට මෙන්න මේක විසඳලා දෙන්න කියන එක තමයි මේ පිළිම ඉදිරියට ගිහිල්ලා ඒගොල්ලෝ කියන්නේ. වෙන මොකද්ද කියන්නේ? ඒ নমස්කාරය තුලින් වෙන කෙනෙක්ට වෙන යහපතක් නැහැ. තේරෙනවද? අහගෙන ඉන්න හැමෝම. හරිද? මම මේ විශේෂ වැදගත් දෙයක් ඔයාට මේ කියන්නේ. දැන් මේ පාස්කුවෙන් පස්සේ ගත කරපු ජේසුස් වහන්සේ පොළවේ ගත කරපු දින 40 තුල මේ අපි ඉන්නේ. ඒ කාලේ ජේසුස් වහන්සේ පෙන්වුවා ඊට විශේෂ දෙයක් තමන්ගේ ගෝලයන්ට. අන්න ඒක මම මේ ඔබට පැහැදිලි කරලා දෙන්නේ. ඉතින් විවිධ নমස්කාර සභාවට ආවේ තමන්ට දෙයක් කරගන්න. ඒ වගේම සමහරු සුව මෙහෙයන් වලට ගිහිල්ලා ලේන්සු වලට බ්ලෙස් කරගන්නවා. වතුර වලට ආශිර්වාද කරගන්නවා. තෙල් වලට ආශිර්වාද කරගෙන ඒව ගෙනල්ලා ආලේප කරගන්නවා. ඉහින මොකටද ඒ? අන් අයගේ ගැලවීම උදෙසාද? අන් අය වෙනුවෙන්ද ඒක කරන්නේ? මොකටද මේ ඔක්කොම මිනිස්සු මෙච්චර කල් කරලා තියෙන්නේ? පොලිමේ ඉඳලා කොහොම හරි පාස්ටර්ට කියලා අත තියාගෙන, කොහොම හරි බ්‍රදර්ට කියලා සිස්ටර්ට කියලා යාඥා කරවගෙන, අලුත් දෙයක් පටන් ගන්නකොට හරි තමන්ගේ ජීවිතේ මොන හරි ප්‍රශ්නයක් ගැන හරි යාඥා කරවගෙන, තෙල් ආලේප කරවගෙන, තෙල් ගෙනල්ලා ඉහාගෙන, වතුර බ්ලෙස් කරවගෙන, තව පල්ලිවල තව ඒව කරනවා. ලුණු බ්ලෙස් කරලා ලුණු හිනු හැමතැනම. තව කටේ මුහුදේ වැලි ගේන්න කියන බ්ලෙස් කරලා දෙන්න. ඉතින් හොයපන්කො මුහුදේ වැලි යන්න ඕන අරගේ. ලේන්සු බ්ලෙස් කරලා දෙනවා. මේ ඔක්කොම තියෙනවා, සභාවේ තියෙනවා. මේවා කරා. හරිද? මිනිස්සුන්ට මුල් කාලේ ගැලවීම දෙන්න, යාලට ඇදහිල්ලේ වර්ධනය සඳහා සංකේතාත්මක තෙල් ආලේප කළා, සමහර දේවල් කරා. හැබැයි කිතුණු දැන් දශක ගාණක් තිස්සේ ලංකාවේ කිතුණු ක්‍රිස්තියානි අය මේවා පස්සේ හඹාගෙන යන්නේ මොකටද? තමන්ට දෙයක් කරගන්න. තමන්ට යමක් ලබා ගන්න. විවිධ ධර්මවලට උන් ඇහුම්කන් දෙනවා. සමහරු කියද්දී ඔයා ධනාත්මකව සිතුවිලි කල්පනා කරන්න. ඒ වගේම අනාගතය ගැන සුබවාදී ආකල්ප මනසේ මවා ගන්න. හරිද?
ඔයාගේ මනසේ මවා ගන්න දේ තමයි ඊළඟට පොළවේ සිද්ධ වෙන්නේ. ඔයාගේ ජීවිතේ වෙන්නේ කියලා ධර්ම එක එක ඇවිල්ලා තියෙනවා. ඒවා බයිබලයේ කොහේ තියෙනවද කියලා නෑ. හැබැයි පාස්ටර්ස්ලා මේ දේව ගැතිවරු දේශනා කරන ඒවා. ඔයාගේ මනසෙන් මවා ගන්න මෙහිම අනාගතේ වාට වෙන්න ඕන දේ, ඔයා ආස කරන తত্ত্বය, ඔයා ඍණාත්මක දේවල් හිතන්න එපා. ධනාත්මක දේවල් හිතන්න. ඒ හිතන දේ තමයි ඊළඟට ඔයාගේ ජීවිතේ වෙන්නේ කියලා ධර්ම ඇවිල්ලා තියෙනවා. ඒ එක එක වැරදි ධර්ම ආවේ ඇයි? මොකටද දැන් ධනාත්මකව හිතන්නේ මොකටද? අනාගතේ මෙන්න මෙහෙම තැනකට යන්න ඕන කියලා එයා මනසේ මවා ගන්න චිත්‍රයක්. මෙහෙම තමයි මගේ වෙන්න ඕන. මම ඍණාත්මක දේවල් හිතන්නේ. හරිද? මට බෑ කියලා මං කියන්නේ මට පුළුවන් කියලා මම හැමතිස්සෙම කියන්නේ. එහෙම කිය මම අනාගතය ගැන මෙහෙම දෙයක් මම මනසේ මවාගෙන ඉන්නවා කියලා. ඒ ඔක්කොම කරලා තියෙන්නේ මොකටද? තමන්ට දෙයක් ලබා ගන්නද? අනිත් මිනිස්සු වෙනුවෙන්ද? මොකටද? තමන්ට දෙයක් ලබා ගන්න. හරිද? ඒව ඔක්කොම වැරදි ධර්ම. හරිද? ඒවා තියෙනවා හැබැයි උගන්වන තැන් වල ඒවා වැරදි ධර්ම. ද්විතීය කතාවේ 28 වෙනි පරිච්ඡේදයේ පැහැදිලි කරන ඒව ගැන කොහොමද අපේ අනාගතයට ආශිර්වාදයක්ද ලැබෙන්නේ විනාශයක්ද ලැබෙන්නේ කියන එක තීරණය වෙන්නේ කොහොමද කියලා ද්විතීය කතාවේ 28 වෙනි පරිච්ඡේදයේ බලන්න. හරිද? ඒ වගේම ගලාති පොතේ අවසාන පරිච්ඡේදයේ බලන්න. ඒකේ මොනවද විස්තර කරන්නේ? නුඹලා දෙවියන් වහන්සේ කියන පිළිවෙලට හිටියොත් නුඹලට ස්වර්ගය ලැබෙනවා. ඒ වගේම ඒක නුඹලට ආශිර්වාදයක් වෙනවා. හැබැයි නුඹලා දෙවියන් වහන්සේගේ ඔක්කොම ව්‍යවස්ථා කඩ කරලා දෙවියන් වහන්සේ එපා කියපු දේවල් කරොත් ඒක නුඹලට මහා විනාශයක් වෙනවා. අපි උන්වහන්සේ එපා කියපු දේවල් ඔක්කොම කරලා අපි ධනාත්මකව හිතුවා කියලා මේ අමුතු එකක් මනසෙම වාගත්තා කියලා ඒක මේ අපිට වෙන්නේ නැහැ. ඒකෙන් අපිට ඇති වැඩකුත් නැහැ. ඒ වගේම මිනිස්සු තමන් වැටෙන පාපයන් නිවැරදි කියලා පෙන්න ගන්න. තමන් කරන වැරදි හොඳයි. මේ වැරද්දට වැටුණට කමක් නැහැ. මේවා කඩ වුණාට මම මේ පාපයට වැටුණට කමක් නැහැ කියලා කියන්න. ඉතින් එක එක ධර්ම හදලා තියෙනවා. දැන් ව්‍යවස්ථාවන් එච්චර අදාළ නැහැ. දැන් ව්‍යවස්ථාව ඕනේ නැහැ කියලා සභාවන් වල උගන්වන තත්ත්වයටපත් වෙලා තියන්නේ ඇයි? මතෙව් පොතේ 5 වෙනි පරිච්ඡේදය 17 ජේසුස් වහන්සේ ගැන විස්තර කරේ මොකද්ද? මේක ව්‍යවස්ථාවක්වත් නැති කරන්න කඩලා අයින් කළා දාන නෙමෙයි මම ආවේ. මොකටද ආවේ? ඒවා සම්පූර්ණ කරන්න. මතෙව් 5 වෙනි පරිච්ඡේදයේ 17. ඒකේ විස්තර නොමේ ගැන. ව්‍යවස්ථාව හෝ අනාගත වාක්‍ය හෝ අවලංගු කරන පිණිස ආවෙමි නොසිතල්ලා සම්පූර්ණ කරන්නට මිස අවලංගු කරන්නට නාවෙමි. සැබවක් නුඹලාට කීමේ අහසත් පොළවත් පහව යන තෙක් සියල්ල සිදුවන තුරු ව්‍යවස්ථාවෙන් එක අකුරක්වත් බිඳුවක්වත් කිසිසේක් පහව නොයන්නේය. එබැවින් මේ ආඥාවලින් ඊතා සුළු එකක්වත් කඩ කරන්නා වූ කඩ කරන ලෙස මනුෂ්‍යයන්ට උගන්වන්නා වූ කවරෙක් නමුත් ස්වර්ගයේහි ඊතා සුළුයයි කිනු ලබන්නේය. නමුත් ඒවා පවත්වන්නා වූ උගන්වන්නා වූ කවරෙක් නමුත් ස්වර්ගයේහි උතුම්යයි කිනු ලබන්නේය. මක්නිසාද නුඹලාගේ ධර්මිෂ්ඨකම ලියන්නන්ගේද පරිසවරුන්ගේද ධර්මිෂ්ඨකමට වඩා වැඩි නොවේ නම් නුඹලා කිසිසේත් ස්වර්ග රාජ්‍යයට ඇතුළු නොවන්නහුයයි නුඹලාට කියමි. ඔන්නෝක තමයි ජේසුස් වහන්සේ කිව්වේ. හරිද? හැබැයි ඇතැම් සභාවල අද ධර්ම ගොඩනැගිලා තිබෙනවා. දැන් මේ ව්‍යවස්ථා ඉගෙන ගන්න ඕනේ, පනත් ඉගෙන ගන්න ඕනේ. මේ නීති මුකුත් නැහැ. අපිට ඕන විදිහකට ඕන දෙයක් කරලා ස්වර්ගයට යන්නත් පුළුවන්, ටක් ගාලා අපිට කියලා සමාව ගන්නත් පුළුවන්, ඕන දෙයක් පුළුවන් කියලා ධර්ම ගොඩනැගිලා තියෙනවා. එදා ජේසුස් වහන්සේ පොහොසත් යෞවනයට කියන කතාව බලන්න. මතෙව් පොතේ 19 වෙනි පරිච්ඡේදය. එක්තරා කෙනෙක් උන්වහන්සේ ළඟට ඇවිත් ආචාර්යින් වහන්සේ සදාකාල ජීවනයේ ලබා ගන්නා පිණිස මොන යහපත් දෙයක් කරම්දැයි උන්වහන්සේගෙන් ඇසුවේය. උන්වහන්සේද නුඹ යහපත ගැන මාගෙන් ਵਿਚාරන්නේ මක් නිසාද යහපත්ව සිටින්නේ එක්කෙනෙක්මය. නමුත් නුඹ ජීවනයට ඇතුල් වෙනට කැමැත්තෙහි නම් ආඥාවන් පවත්වා පන්නයි ඔහුට කීසේක. ඉතින් ඒ පොහොසත් යෞවනය ජේසුස් වහන්සේගෙන් ආපිට අහනවා ඒ කොයි ඒවාදයි ඔහු උන්වහන්සේගෙන් ඇසුවේය. ජේසුස් වහන්සේ කියනසේක් ඔන්න දැන් දසපනත දීලා තියෙන නීති ටික කියනවා. මිනී නොමරව, කාම මිත්‍යාචාරය නොකරව, සොරකම් නොකරව, බොරු සාක්ෂි නොකියව, තාගේ පියාටත් මව්ටවත් ගෞරව කරව, තමාට මෙන් තමාගේ අසල්වාසියාට ප්‍රේම කරව යන මේවායයි කීසේක. ජේසුස් වහන්සේ කියන්නේ මෙන්න ව්‍යවස්ථා ටික, මෙන්න පනත් ටික, මේවා දසපනතේ දීලා තියෙනවා. මෙන්න මේ ටික රකින්න ඔයාට සදාකාල ජීවනයට ඇතුල් වෙන්න ඕන නම්. ඊට අමතරව තව දේවලුත් කියනවා. දැන් මේව ඔක්කොම
අවශ්‍ය නැහැ කියලා Tamanට ඕන ධර්ම හදාගන්නේ අනිත් මිනිස්සුන්ගේ ගැලවීම සඳහාද? අනිත් මිනිස්සු වේගෙන් ගැලවීමට ඇවිල්ලා අනිත් මිනිස්සු නිදහස් වෙන්න අනිත් මිනිස්සුන්ගේ යහපතටද ඒ ධර්ම හදලා තියෙන්නේ? නෑ. මොකටද? තමන්ගේ වාසියට. තමන්ට දෙයක් කරගන්න. තේරෙනවද? මේ හැම දෙයක්ම මිනිස්සු කරලා තියෙන්නේ තමන්ගේ වාසියට. හරිද? ඒ වගේම තව පිරිසක් ඔක්කොම තව කට්ටියක් ඉන්නවා මේ ඔක්කොම ධර්මිෂ්ඨකම් කරනවා. හරි අපි ව්‍යවස්ථාත් රකින්න, අපි ධනට පිනට දෙනවා, අපි පින් කරනවා, අපි අනිත් මිනිස්සුන්ට උදව් කරනවා. එහෙම කියන පිරිසකුත් ඉන්නවා. අපි ඔක්කොම සමාජ සේවාවන් කරනවා. අපි ව්‍යවස්ථාවන් ඔක්කොම රකින්න. එහෙම පිරිසකුත් ඉන්නවා. එහෙම පිරිසක් කිතුණු ධර්මයේ පමණක් නොවේ අනිත් ධර්ම වලත් ඉන්නවා. මොකටද ඒ? දැන් පින් කරනවා. මොකටද? අනිත් අය වෙනුවෙන්ද පින් කරන්නේ? දාන දෙනවා. මොකටද දාන දෙන්නේ? අනිත් අයගේ ගැලවීම උදෙසාද? මොකටද? තමන්ට පින් රැස් කරගන්න. තමන්ගේ පින් ගොඩ වැඩි කරගන්න. ඉතින් මිනිස්සුන්ට උදව් කරනවා. වැඩිහිටි නිවාසවලට, ළමා නිවාසවලට විවිධ සමාජ සත්කාර මිනිස්සු කරන්න පෙළඹෙනවා. මොකටද? තමන්ගේ නම, තමන්ගේ තත්වය මෙන්න මේ වගේ කෙනෙක් කියලා පෙන්න ගන්න. ඔය කියන්නේ අහවල් සමාජ සේවා සහ අහවල් දන් පින් දෙන ලද සත්ගුණවත් අහවල් මුදලාලි කියලා එහෙම කියන්නේ එනකොට පිළිගනිද්දි මේ තරම් දන් දීලා තිබෙනවා, මේ තරම් වෙහෙර විහාර හදපු, මේ තරම් දේවල් කරපු, මේ තරම් පල්ලි වලට ගාන්ටාර පූජා කරපු, මෙන්න මේ ගමේ මේ තරම් සත්ගුණවත් දේවල් කරපු අහවල් මුදලාලි ඕන් දැන් එනවා කියලා කියද්දි එයාට පුදුම ආසාවක් තියෙන්නේ. බලන්න වගේ තත්ත්වෙෂ කොච්චර පින් කරලාද අප්පා මම මොකාටද එක් පින් කරගෙන තියෙන්නේ? ඌටම කරගෙන. හරිද? එයාගේ ගෞරවය, එයාගේ තත්ත්වය බලන්න මම කොච්චර පින් කරව පොරක්ද කියලාද එයාට හිතෙන්නේ. අනිත් මිනිස්සු වෙනුවෙන් කවුද හලෝ පින් කරලා තියෙන්නේ? අනිත් මිනිස්සු වෙනුවෙන් මොකුත් කරලා නැහැ. තමන් වෙනුවෙන්, තමන්ගේ පවුල වෙනුවෙන්. ඔන්න ඔහොම සෙට් එකක් තමයි දැන් පවුලකට බැන බැන ඉන්නේ. බලන්න යාළුවා පවුල පෝෂණය කරගෙන පවුල පෝෂණය කරන තේ ඔයාලත් ඔය ටික තමයි කරලා තියෙන්නේ මෙච්චර කල්. ක්‍රිස්තියානි සභාව ඕක තමයි කරලා තියෙන්නේ. තමන්ගේ පවුල් පෝෂණය කරපේක තමයි වෙන මොකද්ද කරලා තියෙන්නේ? වෙන 아무තු දෙයක් කරලා නැහැ. ඔය අතරේ තව කෙනෙක් කියනවා ඒ සමහර අය ආසයි කියන සුද්ධාත්ම දීමනා ලබන්න. මම මාර ආසයි සුද්ධාත්ම දීමනා තියෙන්නේ. සුද්ධාත්ම දීමනා වන පුදුම ආසාවක් තියෙන්නේ. අර එක එක්කෙනාගේ ආත්ම විමසන්න, ඒ වගේම එක එක සුව කිරීමේ දීමනාවන්, අසුද්ධාත්ම පහ කරන්න සමහර කෙනා මම හරි ආසයි මේ වගේ දීමනා ලබන්න. හැබැයි යාගේ හිත ඇතුළ බැලුවොත් මොකටද එයා ලෙඩසුව කරන අසුද්ධාත්ම දුරු කරන්න දීමනාව ගන්න හදන්නේ? ඉතින් ආස හිතෙනෝනේ අපිට. ආස හිතෙනවා. දැන් තව කවුරු හරි අසුද්ධාත්මයක් පහ කරනකොට ඔයාලට හිතෙනවා මට නෑනේ මේක. මට තිබුණා නම් මේ අසුද්ධාත්ම මම දන්නවා මේක කලඹවලා හොල්ලලා ගන්න විදිය මොකටද? එයාට ඒ ගෞරවයක් ලබා ගන්න. එයා ආසයි. ආස තමයි. මොකටද ආස? මේ අනිත් මිනිස්සු වෙනුවෙන් ඔක්කොම සේවය කරලා දැන් ඒක අසුද්ධාත්ම දුරු කරන්නේ කවුරුවත් දැක්කේ නැතත් කමක් නැහැ. මං අනිත් මිනිස්සු වෙනුවෙන් සැඟවිලා ඒක කරලා මේ මිනිස්සුන්ගේ ගැලවීම උදෙසා දේ දීමනා ඔක්කොම ගන්න හදන්නේ. ඇත්තටම අද කිතුණු සභාවේ අය ආත්මිකව ආසයි. ආත්මික කට්ටියක් තියෙනුනේ කිතුණු සභාවේ. අර විදිහට එහෙම ලෝකේ දේවල් වලට ආස අයත් කිතුණු සභාවේ ඉන්නවා. ආත්මික දේවල්වලට ආස අයත් ඉන්නවා. ඉතින් ආත්මික දේ වලට ආසය ආත්මික දේ පසුපස යනවා. එයාලා ඔන්න දීමනා වලට කැමති. ආත්ම විමසන්න කැමති. හැබැයි ඇත්තටම ඔබවම විමස ගන්න පොඩ්ඩක්. මම මේ කියන දේවල් වලින් ලිස්ට් එකක් තව තියෙනවා. හරිද? ඒ ලිස්ට් එකෙන් මොකද්ද ඔයාට තියෙන්නේ කියලා බලන්නකො පොඩ්ඩක් චෙක් කරලා. හරිද? ඉතින් මේගොල්ලෝ ආසයි ඒ දීමනා ලබා ගන්න. හැබැයි බැලුවම බහුතරයක් තමන්ට දෙයක්, තමන්ට ගෞරවයක්, තත්වයක් ලබා ගන්න තමයි දීමනාවලට ආස වෙලා තියෙන්නේ.
සමහරු කියන මම ආත්ම විමසීමට ආසයි කියලා දැන් එයා එක එක අයගේ හිත කියවන්න යනවා. ඔයාගේ හිතේ මෙන්න මේක නේද තියෙන්නේ. මේක නේද ඇවිල්ලා තියෙනවා ඔයාගේ මනසට. ඉතින් අරුට වැඩකුත් නැහැ එහෙම එකක්. හැබැයි මෙයා කියන්න ගන්නවා. මොකටද කියන්න ගන්නෙ? මට මෙහෙම එකක් තියෙනවා කියලා පෙන්වන්න. ඔන්න බලන්න මට පුළුවන් මේව විමසලා කියන්නේ. ඔන්න බලන්නකො මම කරන වැඩේ මේ වෙලාවේ කියලා. ඉතින් ඒ එක එක ඒවා කරන්න යනවා. මට අනාගතය පේනවා කියලා ඔය කියනවා. මොකටද ගොඩක් අය එහෙම කරන්නේ? මට දැන් අනාගතය පේනවා කියලා මොකද කාටුන් එකක් තුනව කතාව. මම දැන් අනාගතය කියන්නයි යන්නේ. හැබැයි ඌ කියන ටිකක් කළා කියලා දැම්මට ගෙවන්න ඕන කියලා මේක කියන්න නම්. එහෙම අපේ අයත් එහෙම තමයි. ටික කාලයක් නිකන් අනාගතය කියන පස්සේ ගෙවන්න ඕන යාට. ඉතින් එහෙම තියෙනවා. මොකටද? තමන්ට දෙයක් ලබා ගන්න. තමන්ගේ තත්වය හදා ගන්න. එහෙම නැත්තම් හොඳයි. හරිද? හැමෝම එහෙමයි කියලා නෙමෙයි මම කියන්නේ. මම කියන්නේ එහෙම නැත්තම් හොඳයි. ඔයා දීමනාවන් වලට ආස වුණේ අනිත් මිනිස්සු වෙනුවෙන් නම් හොඳයි. හරිද? දැන් මේ කට්ටිය මේක දමල ගහලා යන්න එපා. දැන් මේ මොකද්ද කියන අපි එහෙම ආසුනේ අනිත් මිනිස්සු වෙනුවෙන්. හරි තියෙන ඔයා හොඳයි. ඉතින් කවුද නරකයි කිව්වේ? ඉඳගෙන අහන්න ඉතුරු ටික. ඕෆ් කළා දාලා යන්න නැතුව දැන් YouTube එකෙන් බලන කට්ටිය මල පැනලා මේ ඕෆ් කළා දාලා මැදක් බලලා හැම තැනම ඒක තමයි වෙන්නේ. දේශනාවේ කාලක් බලනවා ඔන්න කමෙන්ට් කරනවා. එහෙමයි අරමයි. ඉතුරු ටික බලපල්ලකෝ. ඉතුරු ටික බලලා කමෙන්ට් එක ගැහුවනම් හොඳයි. ඉතුරු ටික එක කතා කරලා අහනවා. ඉතුරු ටික මේ කියලා තියෙන ඊළඟට අහන්නේ. එහෙම කරන්න එපා. ඔක්කොම අහන්න. ඔක්කොම අහගෙන ඉන්නකො පොඩ්ඩක්. දැන් ඉතින් එහෙම ඔයාලා මේ කියන දේවල් වලට නෙමෙයි නම් ඔයාලා දේවල් ලබා ගන්න උත්සාහ කරේ එහෙනම් හොඳයි. නිකන් තමන්ගේ தත්ත්වෙ පෙන්න ගන්න නෙමෙයි නම් ව්‍යවස්ථා රැක්කේ. එහෙනම් හොඳයි. ඉතින් කවුද කිව්වේ නරකයි කියලා? ඔයා ධනට දුන්නේ, පිනට දුන්නේ, අනිත් මිනිස්සු වෙනුවෙන් ඔයාගේ ළඟ තිබුණ දේ පූජා කළේ අනිත් මිනිස්සුන්ට පේන්න නෙමෙයි නම් ඔයා අවංක සිතුවිල්ල නෑ. එහෙනම් ෂෝ නියමයි. හොඳයි නේ ඉතින් එහෙනම්. එහෙනම් හොඳයි. එහෙනම් ප්‍රශ්නයක් නෑ. ඒ වගේම සමහරු කැඳවීම මොකද්ද කියලා හොයනවා. මොකද්ද මගේ කැඳවීම? ගුරුවරයෙක් විදිහටද? ඉවැන්ජලිස්ට්වරයෙක් විදිහට? එහෙමද? නැත්නම් ප්‍රොෆේතවරයෙක් විදිහටද? ප්‍රේරිතවරයෙක් විදිහටද? මොකද්ද මගේ කැඳවීම? සභා පාලකද? එහෙම නැත්නම් ප්‍රොෆේතද? මොකද්ද? ඉතින් හොයනවා කැඳවීම. ඇත්තටම ඒ කැඳවීම හොයලා දැනගන්නේ මිනිස්සු වෙනුවෙන් වැඩේ කරන්න හොඳයි. හැබැයි සමහරුන්ට කියවම මේ ඔයා සභා පාලක වට එතන ඉඳගෙන කට්ටියව නිකන් බලාගෙන තියන්නේ. ඔයාට ප්‍රොපේතකම් එහෙම ලැබෙන්නේ නැහැ. ඒ ලැබෙන්නේ නැද්ද? වැඩක් නැහැ නේ කියලා හැගීමක් එන්නේ ඇයි? අපිට ප්‍රොපේතකමක් අපිට ප්‍රේරිතකමක් එහෙම ලැබුණ අපරාධය මේ මුන්ට ප්‍රේරිතකම් තියෙන අපිට එහෙම කැඳවීමක් දීලා නැහැ නේ කියලා තද වෙන්නේ ඇයි ඒ ප්‍රේරිතකම අරගෙන ඔක්කොම දැන් ගලවලා සේවය ගොඩනගන්න දෙය ආදන්නේ නෑ. එයාගේ තත්ත්වය දැන් මම ප්‍රොපේත කියලා කියා ගන්න ආසයි ගොඩක් කට්ටිය. ඉතින් මේ දවස්වල නිකන් ඉවැන්ජලිස්ට්වරු සුභාරංචි සේවයට කැඳවපු ඔක්කොම පාස්ටර්ස්ලා දැන් ගහගෙන ඉන්නේ ප්‍රොපේත කියලා. ප්‍රොපට් කියලා ගහගෙන ඉන්නේ. බැලින්න සුභාරංචි සේවකයෝ. ප්‍රොපට් කියන්නේ කවුද කියලා පැටලෙනවා. අර ඒක තියෙන එකට ආස වුණාම නමට ආසයි, කැඳවීමට ආසයි. මොකටද? මිනිස්සු වෙනුවෙන් සේවය කරන්නද? තමන්ගේ ආසාවද? මොකද්ද? තමන් ආසයි මම අහවල් එක්කෙනා කියලා කියා ගන්න. බයිබලේ ප්‍රොපට් කෙනෙක් කියලා කියන්නේ කවුද කියලා බයිබලේ පැහැදිලි. ප්‍රොපට්ලා මේ මිනිස්සුන්ට කතා කරන්නේ නැහැ. සුභාරංචි සේවයට ප්‍රොපට්ලා එන්නේ නැහැ. බයිබලේ හිටියනේ අනාගත වක්තෘ ප්‍රොපට්ලා කියන්නේ අන්න ඒගොල්ලන්ට. ඒගොල්ලෝ කතා කරා රජවරුන්ට සහ පූජකවරුන්ට. මිනිස්සුන්ට කතා කරේ කවුද? පූජකවරු සහ ඉවැන්ජලිස්ට්වරු. ඒතර සුභාරංචි සේවයේ යෙදෙන අය ප්‍රොපට්ලා නෙමෙයි. හරිද? ඒගොල්ලෝ ඉවැන්ජලිස්ට් සේවකයෝ, සුභාරංචි ප්‍රකාශකයෝ. ආසාවට නම් දාගෙන තියෙනවා. ඇයි ඒ?
අනිත් මිනිසුන්ට ඒ තුලින් ලොකු සේවයක් කරන්නද? තමන්ට ගෞරවය වැඩිපුර ලබා ගන්නද? මොකටද? තමන්ට දෙයක්. ඒ සභාවේ තනතුරු ගැන මිනිස්සු උනන්දු වෙනවා. දැන් මේ සභාවෙත් එහෙම ඇති. ගොඩක් සභාවල් වල එහෙමයි. මොකද්ද මට සභාවේ ලැබෙන තනතුර? මට මේ සභාවේ නිකන් ඔය සල්ලි ගණන් කර මේ සභාවාසවල නිකන් පොඩි තනතුරු නම් දරන්න බෑ. මට ටිකක් ලොකු එකක් දෙන්න කියලා හොයන්නේ ඇයි? අනිත් අයව කපාගෙන හරි අනිත් අයට කේලම් කියාගෙන හරි තනතුරු වලින් උසස් වෙන්න හදන්නේ ඇයි? දැන් ඉහළට ගිහිල්ලා මුදුනටම කියලා ලොකු සේවයක් කරන්නද අනිත් මිනිස්සු ඔක්කොම වෙනුවෙන්? ඇත්තටම එහෙමද? තනතුරු වලට ආසයි සභාවේ. ඉතින් මරා ගන්නවා. කේලම් කියා ගන්නවා. කපා ගන්නවා. හරිද? ඉතින් එක එක්කෙනාට ඇනුම් පද කියා ගන්නවා. කකුලෙන් අදිනවා. කකුලෙන් අදිනවා. මෙහෙම අදිනවා නිකන්. හරිද? කේලම් කියලා කපා ගන්නවා. එක එක්කෙනාගේ වැරදි ගිහිල්ලා නායකත්වයට කියනවා. අරයා මෙහෙමයි මෙයා මෙහෙමයි කියලා කොටවල ඒ දෙන්න කොටා ගන්න අතරේ මෙයා තනතුරෙන් ඉහළට යනවා. එහෙම තියෙන සභාවල් වල. මොකටද මේ තනතුරු වලින් ඉහළට ගිහිල්ලා දැන් මුදුනටම ගිහිල්ලා මොකද කරන්න හදන්නේ? තනතුරු තානාන්තර ගන්නේ අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න හොඳයි. දැන් මේ කට්ටිය තරහ වෙන්න එපා. මේ කට්ටිය දේශනාව අහන එක නතර කරන්නත් එපා. එහෙනම් ඔයාලා හොඳයි. හැබැයි බහුතරයක් මොකටද ඒක ගන්න හදන්නේ? තමන් වෙනුවෙන් තමන්ට දෙයක් කරගන්න. හරිද? තමන් සභාවට බහිනකොට අනිත් මිනිස්සු කියනවා නම් මේ ඔය දන්නවද ඔය කවුද බැස්සේ කියලා? ඔය ඇවිල්ලා බැස්සේ කවුද කියලා දන්නවද ඔය? සෙල්ලන්නේ නැහැ. එහෙම කියනවට ආසද නැද්ද ඔයාලා? ආස නැහැ? අනේ මං ආස නැහැ අප්පා. මං ආස නැහැ. ඒ ආස නැති කට්ටිය ආස නැහැ නෙමෙයි ඔයාලා හරිම ආසයි ඒ වගේ දේවල් වලට මං දන්නෝනේ. කොහොමද මං දන්නේ? මාත් එහෙම තමයි. මාත් ආසයි කවුරු හරි උසස් කරලා ගෞරව කරලා මුරුන් ගත්තේ තියලා කතා කරනකොට ෂෝක් නේ. මමත් ඉන්නෝ නිකන් ෂෝක් ඇත්ත තමයි මං ෂෝක් වගේ ඉන්නෝ. එහෙම තමයි හැමෝම. හැබැයි අපි නිකන් ඒවට අහු වෙලා ඒවට වහල් වෙලා යන්නේ ඒක හොඳ නෑ. අන්න ඒ ගැන මේ කියන්නේ. දැන් එතකොට ඒ ඔක්කොම අරගෙන තියෙන්නේ අපිට තත්ත්වයක්. අපි බැහැලා එනකොට පල්ලියට ඇතුල් වෙනකොට මිනිස්සු මං ගැන මෙහෙම හිතයි. සමහර විට මිනිස්සු ඕක ගැන හිතනවට වඩා උන්ට වෙන වැඩ තියෙනවා. හැබැයි අපිට හිතනවා මෙයාලා මං ගැන මෙහෙම හිතනවා ඇති. දැන් පාස්ට් වෙනවා ඈ. දැන් මට හිතරේම නිකන්. මට හිතරේ මං කියන්නද? දැන් ඔයාලා සත පහකට ගණන් ගන්නද කියලා මං දන්නවා. ඒ වුණාට මට හිතනවා මෙහෙම. පාස්ට් වෙනවා දැන් කට්ටිය ටිකක් පොඩ්ඩක් බලනවා ඇති එහෙම. එක එක්කවත් බලන්නේ නැහැ. හරිද? මේ මිනිස්සු තම තමන්ගේ වැඩවල. මොකෝ මං ආවයි කියලා මෙතන මේ හතර මහා නිදානේ බලනවද මෙතන? මට හිතෙනවා නිකන් එහෙම. එහෙම ඔයාලට හිතෙනවා ඇති. මොකක්ද ඒ වෙන්නේ? ඔයාලට තමයි දෙයක් කරගන්න හදන්නේ. අපිට දෙයක් කරගෙන වැඩන්නේ අපේ ගෞරවයට අපේ තත්ත්වයට මෙතන වැඩ කරලා හරියන්නේ නැහැ. තනතුරු අරගෙන ඉහළ ලොක්කා ඔන්න ලොකු ලොක්කා එනවා කියලා ඒක මේ ඒ ගෞරවේ ඈදගත්තා කියලා ඇති වැඩක් නැහැ. පැහැදිලිද මම මේ කියන දේ? ඔක්කොම කරලා තියෙන්නේ Tamanට. ඉතින් ඔය අතරේ තව පිරිසක් දෙවියන් වහන්සේගේ රාජ්‍යය ගැන ඉගෙන ගන්නවා කෙලවරක් නැහැ ඉගෙන ගන්නවා. හරිද? රාජ්‍යය ගැන හොයනවා. දෙවියන් වහන්සේගේ ස්වර්ගයට යන්න ඕන. කොහෙන්ද යන්නේ? කොහෙද දොරටුව? කොයි විදිහටද යන්නේ? මොකද්ද දෙවියන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වෙන ක්‍රමේ? ගොඩාක් අය හොයන ඉවරයක් නැහැ. ඇත්තටම ඔය හොයන දැන් එලිදරව පොත ඉගෙන ගන්න. දෙවියන් වහන්සේගේ රාජ්‍යය ගැන අමාරුවෙන් කොහොම හරි මහන්සියෙන් හොයන ඔක්කොම කට්ටිය වැඩ කරන්නේ ඒ රාජධානිය වෙනුවෙන්ද Tamanට ඒ රාජ්‍යයට යන්න තියෙන ආසාව නිසාද? මොකටද? Tamanට කොහොම හරි පැන ගන්න. දැන් සමහරුන්ට තේරෙනවා මේක තේරෙනවා. ඒ ප්‍රඥාව තියෙන සමහරුන්ට. මේ පොළව විනාශයට යනවා මේකේ පොළවේ తాවකාලිකයි මේක හරියන්නේ නැහැ. ඊළඟ රාජධානියට යන්න ඕන කියන එක පැහැදිලි. ගොඩක් අයට පැහැදිලි. එහෙම අය ඉතින් ඔන්න කෙලවරක් නැතුව දෙවියන් වහන්සේගේ රාජ්‍යය ගැන හොයන්න පටන් ගන්නවා. එහෙ ගිහිල්ලා දේශනා අහනවා මෙහෙ ගිහිල්ලා දේශනා අහනවා මේ එක අයගේ දේශනා හොය අහනවා. එලිදරව් පොත තනියම කියනවා වෙනම එලිදරව් පොත ගැන තියෙන වෙනම චිත්‍රපටි බලනවා.
ඒකට තියෙන ඉගැන්වීම ආයි හොයනවා. මට වචනය ගැන පිපාසයි. මට වචනේ ගොඩක් ඉගෙන ගන්න ඕන කියලා. ඒක ඇත්තටම ඔයා වචනේ ඉගෙන ගන්න අය වෙනුවෙන් ඒක අන් අයටත් ඒක දායාද කරලා සේවයක් කරන්න නම් හොඳයි. හැබැයි ඔබ ඇත්තටම එහෙමද කියලා දැන් ඔයා විමස ගන්න. මම මේකයි කියන්නේ තමන්ව විමස ගන්න තමයි මේ කියන්නේ. ඔයා මෙච්චර කාල දෙවියන් වහන්සේගේ රාජධානිය ගැන ඉගෙන ගත්තේ ස්වර්ගයට යන්න ඔච්චර ආස උනේ අනිත් අය වෙනුවෙන්ද ඔයා වෙනුවෙන්ද? ඔයාට හෙට යන්න තියෙන ආසාවටද මොකටද ඔයා ඔච්චර දඟලුවේ? දැන් දැක්කනේ පහුගිය කාලේ දැන් මීට අවුරුදු 2-3කට කලින් කට්ටියක් ස්වර්ගයට ගියා. හරිද? අපි දෙවියන් වහන්සේගේ රාජ්‍යයට යන්න ඕන, අපි ස්වර්ගයට යන්න ඕන. අපි ස්වර්ගයට ගිහිල්ලා මේම උරුම කරගන්නවා කියලා ගියේ මොකටද? අර බෝම්බ පුපුරවගෙන කට්ටියක් ගියේ. ඇයි? අනිත් අය වෙනුවෙන්ද? නෑ. අනිත් අය සමූල ඝාතනය වුණත් කමන්නේ අපි ස්වර්ගයට යනවා කියලා යාලා ධර්මයක් එහෙම තිබුණා. යාලා එහෙම ගොඩනගා ගත්තා. ගියා එහෙම ගියාම අහවල් විදිහට අපිට සලකන්නේ. එහෙට ගියාම කන්‍යාවිය 72ක් හම්බෙනවා. මොකටද? අනිත් මිනිස්සු වෙනුවෙන්ද? නෑ. තමන්ගේ ආසාවට තමන්ට එතෙන්ට යන්න තියෙන ආසාවට. ඉතින් ආසාවට දේවල් කරනවා. ස්වර්ගයට යන්න බලාගෙන ඉන්නවා. කිතුණුව වගේම තව ස්වර්ගයට යන්න ආසාවෙන් බලන් ඉන්න කට්ටිය ඉන්නවා. අපි එහෙ ගියා මෙහෙම ලැබෙයි අරම ලැබෙයි. අපි එහෙ ගිහිල්ලා අපි ආස කරන දේවල් ඔක්කොම තියෙයි. අපි එහෙනම් යන් ස්වර්ගයට තමයි යන්න හදන්නේ. හැබැයි සිතුවිල්ල ආත්මාර්ථකාමී නැද්ද? එයාගේ කතාව ඉගෙන ගන්න යන්න හදන්නේ ස්වර්ගයට. යන්න හදන්නේ දෙවියන් වහන්සේගේ රාජ්‍යයට. හැබැයි හිත කෝ ජේසුස් වහන්සේ තුල තිබුණු සිත ආත්මාර්ථකාමී හැබැයි කතා කරන්නේ ස්වර්ගය ගැන. තමන් කොහොම හරි ඒ රාජ්‍යයට පැන ගන්න. ඒ වෙනුවෙන් තමයි සමහරු එතෙන්ට ගියේ. එතෙන්ට යන්න උත්සාහ කරනවා. කිතුණුව වගේම තව ධර්මවල ගොඩක් අය දිව්‍ය ලෝකේ යන්න ස්වර්ගයට යන්න ආස වෙලා ඉන්නවා. ඉතින් ගිය ගමන් අහන්නේ කෝ දැන් හරිද දැන් ඔන්න දෙනවා කියපුවා දෙනවද? ඉතින් ඒක අහන්න බලාගෙන තමයි යන්නේ. ඉතින් ගියපු ගමන් අහනවා ඇති කෝ කන්‍යාවිය 72 කෝ කොහෙද තිබ්බේ 72ක් ඉන්නවද? දැන් එහෙම තියෙනුනේ. එහෙම සමහර ධර්ම තියෙනවා. ඕම සෙට් එකක් ගිහලා අහපු වෙලාවේ එතන එක්කෙනෙක් කිව්වලු එතන හිටපු දේවදූතයෙක් හරි කවුරු හරි වෙන්නේ නැති මේ උඹලට කියපු එක්කෙනා පොඩ්ඩක් වැරදිට කියලා තියෙන්නේ කන්‍යාවිය 72ක් නෙමෙයි කන්‍යාවිට 72යි අන්න ඉන්නෝ ගිහිල්ලා ඕනනම් ගනින් කිව්වලු. හරිද? ඉතින් තමන්ගේ ආසාව වෙනුවෙන් පොරබදින මිනිස්සු. හරිද? ස්වර්ගයට යන්න හදනවා. මොකටද? තමන්ට. හරිද? ඉතින් ඒ වගේම සමහරු පූජා කරනවා සභාවට. ඒ වගේම සභාවෙන් පූජා එකතු කරනවා. සමහරු දසයෙන් කොටස් පූජා කරනවා. ඉතින් දේව සේවකයෝ දසයෙන් කොටස් එකතු කරගන්නවා. දැන් මේ ඔක්කොම කරන්නේ දෙපාර්ශ්වයේම මේවා කරන්නේ දෙවියන් වහන්සේගේ සේවය වර්ධනය කරලා තව මිනිස්යන් අතරට මේ සුභාරංචියෙන් ගිහිල්ලා අනිත් මිනිස්සු වෙනුවෙන් නම් හොඳයි. එහෙම කරන පල්ලි දැන් තරහ වෙන්න එපා. හරිද? එහෙමනම් හොඳයි. මං කියන්නේ ඔයාලා විමස ගන්න. ඔයාලා ඇත්තටම දසයෙන් කොටස් පූජා කරේ අනිත් මිනිස්සු වෙනුවෙන්ද? නැත්නම් තමන් වෙනුවෙන්ද? පල්ලියේ කිව්වා මේ දේව මෙහෙදී දසයෙන් කොටස පූජා කරාම එකෙන් 30ක්, එකෙන් 60ක්, එකෙන් 100ක් ලැබෙනවා. ඉතින් මිනිස්සු ගිහිල්ලා මොකද කරන්නේ? දැන් පූජා කරනවා. මොකටද? එයා බැලුවා බැංකුවල දැන් බැංකුවල මේව ෆික්ස් ඩිපොසිට් දැම්මොත් ඒ තැන්වල එන ගාණ මෙන්න මෙච්චරයි. එකට සාමාන්‍ය 100ට 12ක් වගේ තමයි ඒ වගේ. බැලුවම පල්ලියේ මොකද කියන්නේ? එකට 30යි, 60යි, 100යි. ඉන්ට්‍රස්ට් එක පොලියේ වැඩිම කොහෙද එතකොට? පල්ලියේ පොලිය වැඩි. ඉතින් මිනිස්සු සමහර අය ගෙනල්ලා දානවා. දසයෙන් කොටස පූජා කරනවා, පඳුරු දානවා. කාලයක් දානවා. කාලයක් දදා ඉඳලා ඇහුවම එයා ගොඩාක් අය මේ තත්ත්වය තමයි වෙලා තියෙන්නේ. ඉතින් බලාගෙන ඉන්නවා අපි දසයෙන් කොටස් දැම්ම අච්චර කරා මෙච්චර කරා අන්තිමට කියන කෝ අපිට ඔය දෙනවා කියපුවා ලැබෙනවා කියපුවා තාම නැහනේ. මොනවද ලැබෙනවා කිව්වේ? ඇහුවම කියනවා ඇයි එකෙන් 30ක්, එකෙන් 60ක්, එකෙන් 100ක් වෙන්න දෙනවා කිව්වේ ආය ආශිර්වාද කළා.
ආයි වැඩි කරලා දෙනවා කියලා කිව්වේ. ඒ නිසානේ අපි 10න් කොටස් කරනලා දැම්මේ. දැන් යා මෙච්චර කල් පඳුරු පූජා කරලා තියෙන්නේ මොකටද? අනිත් මිනිස්සුන්ට සේවයක් පිණිසද? Tamanට වැඩි කරගන්නද? මොකටද? එයා පූජා කරේ පඳුරු තමයි. හැබැයි යාගේ හිත ආත්මාර්ථකාමී. Tamanගේ ආසාවකට වැඩ කරලා තියෙනවා. තේරෙනවද? හරිද? ගොඩක් දේවල් කරනවා මිනිස්සු. මම මේ කියන්නේ දැන් බලන්න මේ කොච්චර දේවල් මිනිස්සු කරනවද? හැබැයි ඔක්කොම බැලින්නම් කරලා තියෙන්නේ Tamanට දෙයක් ලබා ගන්න. දැන් 10න් කොටස් එකතු කරලත් තියෙනවා. එකතු කරන එක වරදකුත් නෙමෙයි. ඒක කරන්න ඕනේ ඒවා ව්‍යවස්ථාවල තිබෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ සමහරුන්ට ඒ ව්‍යවස්ථාව විතරයි පේන්නේ. අනිත් ඒවා පේන්නේ නැහැ. ඒකයි අවුල. හරිද? ඒවා තියෙනවා බයිබලේ. ඒවා පූජා කරන්න කියලා තියෙනවා. ඉතින් ඒවා ගන්න එකත් හොඳයි. හැබැයි මේ ඔක්කොම කරලා තියෙන්නේ පූජා කරලා තියෙන්නේ පූජා ලැබලා තියෙන්නේ ඔක්කොම මොකටද අන්තිමට බලනකොට තමන්ගේ පල්ලිය ලස්සන කරගෙන තමන්ගේ ජීවිත වැඩි වර්ධනය කරගන්නද? අද කිතුණු සභාවේ ඒක දකින්න තිබෙනවා අපට. පාස්ටර්ස්ලා හරිම සඵලමත්. පාස්ටර් ඇවිල්ලා බහින්නේ බෙන්ස් එකේ BMW එකේ. හැබැයි සභාවේ ඉන්න මිනිස්සු තාම එතනම. ඉතින් පාස්ටර්ස්ලා දේශනා කරන අපි බලන්න අපි සඵල වුණේ. ඔයාලා සඵල වුණේ මේ මිනිසුන්ගෙන් එකතු කරගත්ත සල්ලි වලින්නේ. එකතු කරගත්ත දේ දුන්නේ මොකටද? දැන් පේත්‍රස්ගේ පාමුල මිනිස්සු තමන්ගේ ඉඩ කඩන් ඔක්කොම ගෙනල්ලා විකුණලා මිල මුදල් තිබ්බා. පේත්‍රස්ගේ පාමුල තිබ්බා ඔයාලට වැඩිය. මිනිස්සු ගෙනල්ලා තිබ්බා. පේත්‍රස් මොකද්ද කරේ? අගහිගකම් ඇති අය කවුද කියලා බලලා ඒවා බෙදලා දුන්නා. සේවය ව්‍යාප්ත කළා. ඈත ප්‍රදේශවලට ගම්මානවලට සේවය යන්න ඒවා පාවිච්චි කරා. පේත්‍රස් කිව්වද මේ කෝටි ගාණක් මට ඇවිල්ලා තියෙන දැන් මම තමයි ලංකාවේ නෙමෙයි. ඊශ්‍රායලේ ඉන්න හොඳම කෝටිපතිය මම තමයි කියලා පේත්‍රස් කිව්වද? මොකටද සල්ලි හම්බෙන්නේ නැති? මොකටද හම්බුනේ? තමන්ගේ වැඩකටද? ඉතින් අද ගොඩක් පාස්ටර්ස්ලා ඊටාම ධනවත්. ලෝකේ ඉන්න ජෙට් තියෙන පාස්ටර්ස්ලා. ජෙට් 3-4 තියෙන පාස්ටර්ස්ලා ඉන්නවා. හරිද? ඊටාම සුඛෝපභෝගී වාහන, නිවාස, මාලිගා 10-15 තියාගෙන ඉන්න අය ඉන්නවා ඇමරිකාවේ, අප්‍රිකාවේ, ලංකාවේ. ගොඩක් තැන්වල ඉන්නවා. දැන් ඒගොල්ලෝ ඒ ඔක්කොම ලබලා තියෙන්නේ මොකටද? දැන් මොකද්ද කරලා තියෙන්නේ ඒවයින්? මිනිස්සු වෙනුවෙන්ද කරලා තියෙන්නේ තමන් වෙනුවෙන් කරගෙනද? තමන් වෙනුවෙන් ඔක්කොම කරගෙන තියෙන්නේ. ඔන්න ඕක තමයි මේ පේත්‍රස්ට කියන්නේ. හරි මට සපයන්නත් පුළුවන් ඕන දෙයක් කරන්න පුළුවන්. හැබැයි ඔයා මට ඇත්තටම ආදරේද? එහෙමනම් මගේ මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න. ඒක තමයි මේ කියන්නේ යොහාන් පොතේ 21 වෙනි පරිච්ඡේදයේ. පැහැදිලිද? ඉතින් මිනිස්සු කැමති තමන් වටා පිරිස තියාගන්න. තමන් එක්ක. තමන් තමයි නායකයා. තමන් එක්ක තමයි ඔක්කොම ඉන්න ඕන. මේ මිනිස්සු ඔක්කොම මට ගරු කරන්න ඕන. මාත් එක්ක මං කියන දේ තමයි අහන්න ඕන. හරි සමහරු කියනවා මගේ තුලින් තමයි ඔක්කොම වෙන්නේ. වෙන කවුරුවත් මේකට අත දාන්න ඕනේ නැහැ. මම තමයි කරන්නේ. දැන් එයාගේ ඒ ආකල්පය හොඳයි. එයා ඇත්තටම මේක කියන්නේ මේ අනිත් මිනිස්සු මේක කරන්න ගිහිල්ලා මේ වෙලාවේ වරද්ද ගනි. ඒක නිසා මම මේකට මේ වෙලාවේ නායකත්වයේ දීලා මෙයාලා ගොඩ දාන්න ඕන කියන අර මෝසෙස් වගේ හිතක් එයාට තියෙනවා නම් හොඳයි එයා. හැබැයි එයා ඒ ඔක්කොම කරන්න හදන්නේ මිනිස්සු තමන්ගේ වටේ ගොඩ ගහගෙන තමන්ට ගෞරවයක් තත්වයක් වැඩි කරගන්න නම් එයා හොඳ නෑ. එයා ගොඩක් මිනිස්සු ගෙන්නගෙන ඇති. එයා නායකයා වෙන්න ඇති. එයාගේ වටේ ගොඩක් පිරිසක් ඉන්නම ඇති. හැබැයි එයා ඒ ඔක්කොම කරලා තියෙන්නේ මොකටද? අනිත් මිනිස්සු වෙනුවෙන්ද? තමන් වෙනුවෙන්ද? තමන්ට තත්වයක්. අර ඇමති කෙනෙක් බහිනවා වගේ එයා බහිනකොට එයාගේ වටේ කට්ටිය ඉන්න ඕන. මේ ඔක්කොම මෙයා තමයි නායකයා කියාගෙන ඉන්න ඕන. ඒ ආකල්පෙන් නම් එයා මිනිස්සු රැස් කරගෙන තියෙන්නේ. එහෙනම් ඒ තුල ජේසුස් වහන්සේගේ අරමුණක් ඉටු වෙලාද? එයා මොකද්ද කරලා තියෙන්නේ? අනිත් මිනිස්සු වෙනුවෙන් සේවයක්ද? තමන් ආස කරපු තත්වයක් එයා ගොඩනගාගෙනද?
සේවය ව්‍යාප්ත කරලා අනිත් මිනිස්සුන්ට සේවය කරන්න ඉඩ දීලා අනිත් මිනිස්සුන් තුල ගෝලය බිහි කරලා තමන්ට දෙවියන් වහන්සේ දුන්න දේ අනිත් මිනිස්සුන්ටත් දීලා ඒ හැම තැනකම මේක ප්‍රචාරණය කළා මිනිස්සු ගොඩනගන්න නැතුව තමන් නම් රජා වගේ ඉන්න හදන්නේ. මමයි රජා කියලා ඉන්න නම් හදන්නේ. එතකොට ඒක මිනිස්සු වෙනුවෙන් කරන සේවයක්ද? එයා යාට කරගන්න සේවයක්ද? තමන්ට කරගෙන තියෙන ගොඩක් අය. තමන්ට කරගන්න. දැන් මේ දවස්වල උද්ඝෝෂණ තියෙනනේ. මේ දවස්වල ඉතින් අපේ අයත් උද්ඝෝෂණ කරනවා කතෝලික සභාවෙන් කිතුණු. දැන් උද්ඝෝෂණ කරන එක හරිද වැරදිද නෙමෙයි මම මේ කියන්නේ. හැබැයි උද්ඝෝෂණ කරන්නේ මොකටද? ඇත්තටම ආණ්ඩු වෙනස් කරන්න හදන. දැන් ගිය සැරේත් ආණ්ඩු වෙනස් කරා. මේ සැරේත් ආණ්ඩු වෙනස් කරන්න හදනවා. ආණ්ඩු කොහොමත් අවුරුදු 5න් 6න් වෙනස් කරනෝනේ. ඉතින් මිනිස්සු එක එක දේවල් කරන්න උත්සාහ කරලා වෙනස් කරනවා. මොකටද කියලා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. ඇත්තට මේක කරන්නේ අනිත් මිනිස්සු වෙනුවෙන් නම්. එහෙනම් දැන් උද්ඝෝෂණය කරන කට්ටිය මේ අපි හොයාගෙන ඇවිල්ලා මෙහෙ දඟලන්න එපා. තමන්ව විමස ගන්න. ඇත්තටම ඔයා ඒක කරන්නේ අන් අය වෙනුවෙන් නම් හොඳයි ඉතින්. කවුද හොඳ නැහැ කිව්වේ? දැන් කිතුණු සභාව ඒකට සම්බන්ධ වෙන්නේ දෙවියන් වහන්සේගේ සැලැස්මක් කළා අන් අය වෙතලත් ගැලවීම ගෙනහිලා අන් අය වෙනුවෙන් නම් හොඳයි. හැබැයි තමන්ට වාසියක් ලබා ගන්න නම් මේ රජය තමන්ට උදව් කරන්නේ නැති නිසා තමන්ට හොඳ රජයක් පත් කරගන්න නම් ඒක කරන්නේ. එහෙනම් මොකකටද කරලා තියෙන්නේ? තමන්ටනේ කරගෙන තියෙන්නේ. දැන් එතන කොහෙද අනිත් මිනිස්සු වෙනුවෙන් දෙයක් කරලා තියෙන්නේ? තමන්ව විමස ගන්න. එහෙම නැත්නම් ඇත්තටම අනිත් මිනිස්සු වෙනුවෙන් නම් ඔයා වැඩ කරේ එහෙනම් හොඳයි. හරිද? තව පිරිසක් ආසයි සභාවේ දේශනා කරන්න. නමස්කාර මෙහෙවන්න ආසයි. නායකත්ව දරන්න ආසයි. ඉතින් ඒ ආසාවල් තියෙනවා. ඉතින් ඒ නායකත්ව දේශනා කරන්න හෝ නමස්කාර මෙහෙවන්න සභාවේ ඉදිරියට ඇවිල්ලා කරන්න තියෙන දේවල් නොලැබුණාම සමහරු කනගාටු වෙනවා. ඇත්තටම ඒක ඔයා කරන්න හදන්නේ අනිත් මිනිස්සු වෙනුවෙන් නම් හොඳයි ඉතින්. ඔයා නමස්කාරය මෙහෙවන්න ආසයි, හරි දේශනා කරන්නත් ආසයි. ඔයා සභාවේ නායකත්ව දරලා ඒක කරන්න ආසයි. ඒ කරන්නේ අනිත් මිනිස්සු වෙනුවෙන් සේවයක් නම් හොඳයි. හැබැයි දැන් ඔබව විමස ගන්න. ඔය ඇත්තට මේවට ආස උනේ අනිත් මිනිස්සු වෙනුවෙන්ද නැත්නම් තමන්ට තත්වයක් හදාගෙන තමන් උදෙසාද? මොකටද මෙච්චර කාලයක් මේ ක්‍රිස්තියානි අය මේ එක වැඩ කරලා තියෙන්නේ? තමන්ව විමස ගන්න. අපි දීර්ඝ කාලයක් අපේ ජීවිත කාලෙන් දැන් බොහෝ ප්‍රමාණයක් අඩකට වඩා ගොඩක් අයගේ ගත වෙලා ඉවරයි. දැන් තව ස්වල්ප කලක් තියෙනවා. ගොඩක් අයට ඉතුරු වෙලා. ඔයාලා මෙච්චර කල් වැඩ කළේ, ක්‍රියා කළේ, මේ හැම දෙයක්ම කළේ ආත්මික විලාසයෙන් හෝ ආත්මික නොවන විලාසයෙන් හෝ සභාව තුල හෝ පිටත මේ ඕනම දෙයක් ඔයාලා කරේ මොකටද? අනිත් අය වෙනුවෙන්ද නැත්නම් තමන් වෙනුවෙන්මද? පේත්‍රස්ට මෙවැනි කාලෙක උත්තානයේ වෙලා ජේසුස් වහන්සේ නැවත ප්‍රකාශ වුණ මෙබඳු කාලෙක පේත්‍රස්ට කතා කරලා ජේසුස් වහන්සේ අන්න ඒක තමයි අහන්නේ. හරි, ඔයා මාළු අල්ලන්න ගියා. මාළු අල්ලන්න බැරුව ඉන්නකොට මම ඒකට උදව් කරා. මාළුත් දැන් අල්ලගත්තා. හැබැයි ඔය මාළු දැන් හරි අල්ලගත්තා. දැන් ඒකෙන් කාටද යහපතක් වෙන්නේ? ඔයාට ඕන දේ කරා. ඔයාගේ කැමැත්ත ඔයා කරා මෙච්චර කාලයක්. ඔයා ඉස්සර අසුද්ධාත්ම දුරු කරන්න කැමති වුණා. දැන් පේත්‍රස්ලා එහෙම අසුද්ධාත්ම දුරු කරලා ඇවිල්ලා කිව්වනේ බලන්න ඔබ වහන්සේගේ නාමයෙන් මෙහෙම ආස්කම් වුණා. ඒ ඔක්කොම කිව්වේ ඇයි? Tamanට තත්වයක් ලැබෙන නිසා. හැබැයි ජේසුස් වහන්සේ පේත්‍රස්ට කියනවා ඔයා මට ඇත්තටම ආදරේද? ස්වාමිනී මා ඔබට ආදරේ ඇති බව ඔබ දන්නාසේකයි උන්වහන්සේට කීවේය. උන්වහන්සේ මාගේ බැටළු පැටවුන් පෝෂණය කරපන්නයි ඔහුට කීසේක. නැවතත් දෙවනි වරක් යොහන්ගේ පුත්‍ර වූ සීමෝන් නුඹ මට ප්‍රේම කරනවාදයි ඔහුගෙන් ඇසූසේක. ඔහු එසේය ස්වාමිනී මා ඔබට ආදරේ ඇති බව ඔබ දන්නාසේකයි උන්වහන්සේට කීවේය. උන්වහන්සේද මාගේ බැටළුවන් පාලනය කරපන්නයි ඔහුට කීවේය.
උන්වහන්සේ තුන්වෙනි වර ඔහුට කතා කොට යොහන්ගේ පුත්‍ර වූ සීමෝන් නුඹ මට ආදරයදැයි ඔහුගෙන් ඇසුවේය. තුන්වෙනි වර මට ආදරයදැයි ජේසුස් වහන්සේ තමාගෙන් ඇසූ බැවින් පේත්‍රස් දුකට පැමිණ ස්වාමිනී ඔබ සියල්ල දන්නාසේක මා ඔබට ආදරේ ඇති බව ඔබ දන්නාසේකයි උන්වහන්සේට කීවේය. ජේසුස් වහන්සේ ඌට කතා කොට මාගේ බැටළුවන් පෝෂණය කරපන්න. මගේ බැටළුවෝ බලා ගන්න. මගේ රැළ එඬේරෙක් නැති අනාථ වෙච්ච බැටළු රැළක් වගේ විනාශක ගමන් කරනවා. ඒගොල්ලන්ව පෝෂණය කරන්න කෙනෙක් නැහැ. ඒගොල්ලන්ව බලන්න කෙනෙක් නැහැ. දැන් ඔයා මාත් එක්ක සම්බන්ධ වෙලා නම් ඉන්නේ. ඔයා ගැලවීම ලබලා නම් ඔයාට මාත් එක්ක ගමනක් ඔයා ලබාගෙන තිබෙනවා. ඔයා දැන් මාව අඳුරනවා. එහෙමනම් දැන් තමන්ගේ දෙයක් වෙනුවෙන් වැඩ කරන්න යන්න එපා. අනුන් වෙනුවෙන් වැඩ කරන්න. ඒක තමයි පේත්‍රස්ට කියන්නේ. පේත්‍රස් මේ කියපු දෙයට සවන් දුන්නා. ක්‍රියා පොතට පැමිණෙනකොට අපි දකිනවා පේත්‍රස් තමන්ගේ ජීවිතය දෙවියන් වහන්සේට පූජා කරලා තමන්ගේ කැමැත්ත අතහැරලා මිනිස්සු වෙනුවෙන් සේවයේ නිරත වුණ විදිහ. ඊට පස්සෙත් පේත්‍රස් හාස්කම් කළා, නායකත්වය දුන්නා, ගොඩක් දේවල් කළා. හැබැයි පේත්‍රස්ට අවශ්‍ය වුණේ ඒකෙන් තමන්ට ගෞරවයක් ඇඳ ගන්න එක නෙමෙයි. හාස්කම් කළා මට ඒ බලය තියෙනවා කියලා පෙන්න ගන්න නෙමෙයි. මිනිස්සු ඉදිරියේ නායකත්වයේ දීලා මේ ඔක්කොගෙම ගෞරවය මට එනවා මම තමයි ලොක්කා කියලා පෙන්වන්න නෙමෙයි. පේත්‍රස් ඇත්තටම මිනිස්සු වෙනුවෙන් සේවය කරන්නෙක් බවට පත් වුණා. දැන් ඔයාලා මෙච්චර කාලයක් ඔයාලා වෙනුවෙන් වැඩ කරලා තිබෙනවා. ඔයාලා වෙනුවෙන්, ඔයාලගේ පවුල් වෙනුවෙන්, දරුවෝ වෙනුවෙන්, ඔයාලා වෙනුවෙන්. දැන් කී දෙනෙක් කැමතිද අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න? දැන් මං වෙනුවෙන් වැඩ කරපු කාලයක් තිබුණා. හරිද? මට ආදායමක් හොයාගෙන මම රැකියාවල් කරලා මට ආදායම් ලබාගෙන මට ඉගෙනගෙන මම සමාජයේ ඉහළ තලයකට යන්න හිතාගෙන වැඩ කරපු කාලයක් තිබුණා. මං වෙනුවෙන් ඔක්කොම කරලා තියෙන්නේ. කියන්නේ එක එක විදිවලට. හැබැයි බැලින්නම් ඔක්කොම කරලා තියෙන්නේ මං වෙනුවෙන්. දේව සේවයට ආවට පස්සෙත් මං එහෙම හැසිරලා තිබෙනවා. දේව සේවයට ආවට පස්සෙත් මම දීමනා ලබන්න ආසුණා මගේ ගෞරවය සඳහා. එහෙමත් වුණා. නායකත්ව දරන්න කැමති වුණා මට තත්වයක් හැදෙන්න අවශ්‍ය නිසා. ලෝකෙ හිටපු කාලෙත් මං එහෙම කරලා තියෙනවා. සභාවට ආවට පස්සෙත් මං එහෙම කරලා තියෙනවා. හැබැයි දෙවියන් වහන්සේ කිව්වේ හරි ඔහොම ගිහිල්ලත් ඔයාට මොන හරි දෙයක් කරගන්න පුළුවන්. හැබැයි ඔයා මට ආදරෙයිද? එහෙමනම් මගේ බැටළුව වෙනුවෙන් වැඩ කරන්න. තේරෙනවද? අනිත් මිනිස්සු වෙනුවෙන් කරන්න. අනිත් මිනිස්සු වෙනුවෙන් අපිත් එක්ක එකට එකතු වෙලා වැඩ කරන්න කැමති කවුද? අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න. තමන් වෙනුවෙන් නෙමෙයි. දැන් මේ හැම දෙයක්ම කරන්නේ අපිට දෙයක් හදාගන්න නෙමෙයි. අනිත් අය වෙනුවෙන්. අපි නැගී සිටමු දෙවියන් වහන්සේගේ පාමුල. තමන්වම විමසා ගන්න. මෙච්චර කල් ඔයාලා වැඩ කරේ කවුරු වෙනුවෙන්ද? අද මේ බඳු සමයක මේ පාස්කුවට පස්සේ ජේසුස් වහන්සේ උත්ථානය වුණාට පසුව දවසක පේත්‍රස්ට ජේසුස් වහන්සේ ප්‍රකාශ වෙලා කියනවා හරි ඔයා ආයෙ රැකියාවට ගියා. ආයෙත් මාළු අල්ලන්න ගියා. මට ඔයා මාළු අල්ලන තැන වුණත් ඔයාට ආශිර්වාද කරලා දෙන්න පුළුවන් කියලා පෙන්නුවා. හැබැයි ඒ ඔක්කොගේම ආශිර්වාදය ඔබට, ඔයාට ඒ මම වෙනුවෙන් වැඩ කරලා තියෙන්නේ. හැබැයි නුඹ මට ප්‍රේම කරනවද? නුඹ කැමතිද අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න? අපි උන්වහන්සේට নমස්කාරයෙන් ලං වෙමු. දෙවියන් වහන්සේට ස්තුති කරමු. අපි පූජාවක් ලෙස උන්වහන්සේගේ අතට බාර වෙමු මේ වෙලාවේ. මම මේ කියපු අද මේ අහපු වචනය තේරුම් ගත්ත කෙනෙක් ඉන්නවනම් මේ දේ වටහා ගත්ත කෙනෙක්. එහෙමනම් මෙච්චර කාලයක් තමන් වෙනුවෙන් වැඩ කරගත් එක අතහැරලා කී දෙනෙක් කැමතිද අනිත් අය වෙනුවෙන් වැඩ කරන්න? තමන් ගැන හිතන්න එපා. තමන් කොහොමද ජීවත් වෙන්නේ? තමන් කොහොමද නඩත්තු වෙන්නේ? ඒක නෙමෙයි. ඒ ඔක්කොම දෙවියන් වහන්සේට බලා ගන්න පුළුවන්. මේ කැඳවපු ගෝලෙ එක්කෙනෙක්වත් අනාථ වෙන්න දෙවියන් වහන්සේ ඉඩ දුන්නද? එක එක වයස් සීමාවල එක එක රැකියාවන් වල එක එක තැන්වල වැඩ කරපු අය ජේසුස් වහන්සේ කැඳව ගත්තා. එසේ කැඳවගත් අය අනාථ වෙන්න ඉඩ දුන්නේ නැහැ. හැබැයි යාලට එක දෙයක් ඉගැන්නුවා. දැන් තවදුරටත් නුඹලා උදෙසා නෙවෙයි මං උදෙසා සහ මේ මිනිස්සු උදෙසා වැඩ කරන්න කී දෙනෙක් කැමතිද? මේක මේ ලෝකේ ආකාරයට සම්පූර්ණයෙන් හාත්පසින් වෙනස්. මේක වටහාගත හැකි කිතුණුවන්ට පමණයි. මේ කියන දේ කිතුණුව වටහා ගන්න නැත්නම් මේ ලෝකේ මේක වටහා ගන්න කෙනෙක් නැහැ.
ලෝකේ අනිත් මිනිස්සු කොච්චර කිව්වත් අපි අනිත් මිනිස්සු වෙනුවෙන් තමයි පාරට බහලා තියන්නේ කියලා. නැහැ. එහෙම නැහැ. එයාලට ප්‍රශ්නයක් තියෙන නිසා. එයාලට හිඟ නිසා. එයාලට අමාරුකම දැනෙන නිසා එයාලා ඇවිල්ලා තියෙන්නේ. අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න පුළුවන් එකම ජාතිය කිතුණුව පමණයි. දෙවියන් වහන්සේව හඳුනන පිරිසත් එලෙස කරන්නේ නැත්තම් අනිත් මිනිස්සු වෙනුවෙන් ජීවිත කැප කරලා වැඩ කරන්න පිරිසක් මේ ලෝකේ තව කවුරුත් නැහැ. ඒ නිසා ඔබ තීරණයක් අරගන්න. උන්වහන්සේගේ පාමුලට පැමිණෙන්න. ඔබට ස්තුති වේවා ස්වාමින් වහන්සේ. ඔබගේ පාමුලට පැමිණෙනවා ස්වාමින් වහන්සේ. ඔබගේ පාමුලට දැන් එනවා ස්වාමින් වහන්සේ. මේ අද උන්වහන්සේ ලබා දුන්න වචනය කී දෙනෙක්ට වැටහුණාද? ඔබ මෙච්චර කාලයක් ගොඩක් දේවල් කරලා ඇති. ගොඩක් දේවල් අපි බැලුවා. ඔබ ආස කරන දේවල් භෞතික සම්පත් ලෝකෙන් ලැබෙන තත්වය පමණක් නෙමෙයි. ආත්මික දීමන, සභාවේ ලැබෙන තනතුරු, සභාවේ ලැබෙන කැඳවීම, මේ ඔක්කොම දේවල් ඔබ මෙච්චර කල් ලබා ගන්න ආස උනේ, කරන්න ආස උනේ මොකටද? අපි වෙනුවෙන් ගොඩක් දේවල් කරන්න ආස වෙලා තිබෙනවා. හැබැයි දෙවියන් වහන්සේ කැඳවන කැඳවීම, ලබා දෙන දීමනාව, ඔබ කැඳවන ගමන අන් මිනිස්සු වෙනුවෙන් පූජාවක් ලෙස දෙන්න කී දෙනෙක් කැමතිද? උන්වහන්සේ ඇයි එහෙම කියන්නේ? දෙවියන් වහන්සේ තමන්ගේ ඒක ජාතක පුත්‍රයා ඉතුරු කරගන්න නැතුව පොළවට උන්වහන්සේ පූජා කරපු දෙවි කෙනෙක්. ජේසුස් වහන්සේ තමන්ගේ ජීවිතය පවා ඉතුරු කරගන්න නැතුව ඔබ වෙනුවෙන් පූජා කරපු කෙනෙක්. තමන් ගැන හිතුවේ නෑ. ජේසුස් වහන්සේ පොළවේ ඉන්නකම් මොනවද තමන්ට කියලා ගොඩනගා ගත්තේ? මොනවද උන්වහන්සේ ලබා ගත්තේ? උන්වහන්සේ ගයක් හදාගත්තද? උන්වහන්සේ තමන්ට කියලා තමන්ට ගෞරවය ගන්න පිරිසක් හදාගත්තද? තමන්ගේ තත්ත්වය ලියලා වෙනම ලියවිලි හදාගත්තද? තමන්ට කියලා මොනවද උන්වහන්සේ හදාගත්තේ? තමන්ට මුකුත් හදාගත්තේ නෑ. අනිත් මිනිස්සු වෙනුවෙන් මුළු ජීවිතේම කැප කරපු ජේසුස් වහන්සේටයි ඔබ නමස්කාර කරන්නේ. ඒ නිසා උන්වහන්සේ ගෝලයන්ට මෙන්න මේ පාඩම කියා දුන්නා. ගෝලයන්ට මේක වසර ගාණක් ගිහිල්ලා තේරුන්නේ නැහැ. උන්වහන්සේ මැරිලා උත්ථානය වෙලා එනකොටත් පේත්‍රස්ලා තාමත් තමන්ගේ දෙයක් තමන්ට දෙයක් ගොඩනගා ගන්න වැඩ කර හිටියා. කැඳවීම අමතක කරා. කැඳවීම පවා වුන් මෙච්චර කල් පාවිච්චි කරලා තිබුණේ තමන්ට තත්වයක් හදාගන්න. නමුත් ස්වාමින් වහන්සේ ඇවිල්ලා පේත්‍රස්ගෙන් අහන්නේ කුමක්ද? ඔයා මට ආදරය කරනවද? ඔයා මට ඇත්තටම ආදරේද? එහෙනම් ඔයා වෙනුවෙන් වැඩ කරන එක පැත්තක තියලා මගේ මේ අසරණ වෙලා ඉන්න බැටළුවෝ, මේ ලෝකේ පුරා මගේ බැටළුවෝ, මේ රැළවල් වලට අයිති නැති, තාම මේ සුභාරංචිය අහලවත් නැති බැටළුවෝ ඉන්නවා මේ ගම් පළාත්වල. මේ ගම්වල කොච්චර පල්ලි තිබුණා, මේ සුභාරංචිය තාම කනට ගියේ නැති පවුල් ඉන්නවා කියලා දන්නවද මේ ගමේ? ඒ අය වෙනුවෙන් යන්නේ කවුද? ඒ අය වෙනුවෙන් සේවය කරන්නේ කවුද? අපි වෙනුවෙන් නෙමෙයි, අනිත් මිනිස්සු වෙනුවෙන් මගේ ජීවිතේ මම දෙන්නම් කියලා කියන්න කවුද කැමති? ජේසුස් වහන්සේ එහෙම කළා. හැබැයි උන්වහන්සේ අනිත් අයට බල කරේ නෑ. හැබැයි උන්වහන්සේ පේත්‍රස්ගෙන් අහනවා, හරි, ඔයාට ඔයාගේ දේ කරගෙන ඉන්නත් පුළුවන්. හැබැයි ඔයා මට ආදරේද? මම මගේ ජීවිතේ කළා, මට කරන්න පුළුවන් උපරිම දේ මං කළා. දැන් තව කවුද මං වගේ වැඩ කරන්න කැමති? මම මේ පටන් ගත්ත සේවය, මම මේ ගොඩනගපු දේ, මේක කරන්න නම් මං වගේ අනිත් මිනිස්සුන්ට ආදරය කළා. තමන් ගැන නෙමෙයි, අනිත් මිනිස්සු ගැන හිතලා වැඩ කරන සේවකයෝ ටිකක් ඕන. එහෙම නැත්නම් උන්වහන්සේ පටන් ගත්ත සේවය මෙතනින් නතර වෙයි. කවුද ඒක කරන්නේ කියලා ඔබගෙන් අහනවා ස්වාමීන් වහන්සේ. අප උදෙසා යන්නේ කවුද? මේ ගම් නියම් ගම් වලට ගිහිල්ලා මං කැඳවන සේවය කරන්නේ කවුද? අපි වෙනුවෙන් නෙමෙයි, අන් අය වෙනුවෙන් සේවය කරන්න කැමති කවුද? ඔබට මහිමය වේවා. ඔබගේ පාමුලට එනවා ස්වාමීන් වහන්සේ. ඒ අය ස්වාමීන් වහන්සේගේ අතට පූජාවක් ලෙස බාර වෙන්න. ශාබත් වෙන්නම් ජේසු ඔබගේ පාමුලේ දෙවි පියාණනි, මගේ පියාණනි, පූජාවක් වෙන්න.
මේ කියපු වචනේ වැටහුණු අය ස්වාමින් වහන්සේගේ අතට පූජාවක් ලෙස බාර වෙන්න. ඔව් ස්වාමීනි මම ඔබට ප්‍රේම කරනවා. මම ඔබට බාර වෙනවා. මට ඕන දේ ගොඩනගා ගන්න නෙමෙයි, මට දෙයක් නෙමෙයි. මං අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්නම්. මේ වචනය ආත්මයට කාවැදුණු වටහාගත් අය ස්වාමින් වහන්සේට දැන් පූජාවක් වී බාර වෙන්න. හලෙලූයා හලෙලූයා. ස්වාමිනී පියාණනි මගේ පියාණනි පූජාවක් වෙන්නම්. පූජාවක් වෙන්නම්. පූජාවක් වෙන්නම්. ජේසුසේ ඔබගේ පාමුලේ දෙවි පියාණනි මගේ පියාණනි පූජාවක් වෙන්නම්. දෙවි පියාණනි මගේ පියාණනි පූජාවක් වෙන්නම්. මට මග පෙන්වන දෙවි දුවයි මා අතුනාරින ජේසුවයි. මට මග පෙන්වන දෙවි දුවයි මා අතුනාරින ජේසුවයි. මා උදෙසා යන්නට කැමති අය මාගේ නාමය දරාගෙන මිනිස්යන් උදෙසා සේවය කරන්නට තමන්ගේ ආත්ම යොමු කරගන්න. නුඹලා ජීවත් වන්නේ කෙසේද? නුඹලට සැපෙන්නේ කොහොමද? නුඹලට සපයලා දෙන්නේ කවුද? ඒව මොනවත් නුඹලා හිතන්න අවශ්‍ය නැහැ. ගමනට මල්ලක් රැගෙන යන්න ඕනේ නැහැ. ගමනට අවශ්‍ය කරන මුදල් නුඹලා පසුම්බි වල දාගන්න ඕනේ නැහැ. මම කියන තැනට යන්න, කියන සේවය කරන්න, කියන කෙනාට ගිහලා කතා කරන්න. නුඹලා ජීවත් වෙන්නේ කොහොමද? නුඹලගේ පවුල් යැපෙන්නේ කොහොමද කියලා හිතන්න ඕනේ නැහැ. නුඹට ජීවත් වෙන්න අවශ්‍ය දේ මම සපයා දෙන්නෙමි. කන්නේ මොනවද, බොන්නේ මොනවද, අඳින්නේ මොනවද ඒක හිතන්න. පළමු කොට මගේ රාජ්‍ය ධර්මිෂ්ඨකම සොයන්න. මගේ පණිවිඩය රැගෙන යන්න. මිනිස්යන් වෙනුවෙන් සේවය කරන්න. මේ ලෝකේ ආත්මාර්ථකාමී, මේ ලෝකේ පාලකයෝ ආත්මාර්ථකාමී, මේ ලෝකේ උඩ ඉඳලා පහළට එනකන් ආත්මාර්ථකාමී. තමන් වෙනුවෙන් ඔක්කොම වැඩ කරන්නේ. හැබැයි මේ අන්ධකාර ආත්මාර්ථකාමී ලෝකේ පරාර්ථකාමීව අන්මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න කැමති කවුද? ඒක තමයි ජේසුස් වහන්සේ දුන්න ආලෝකය. මේ ගම්වල ඉන්න මිනිස්සු තමන් වෙනුවෙන්, මේ රටේ පාලකයෝ තමන් වෙනුවෙන්, මේ ලෝකේ අධිපතීන් තමන් වෙනුවෙන්, සාතන් වැඩ කරන්නේ තමන් වෙනුවෙන්, සාතන්ගේ දූතයෝ වැඩ කරන්නේ තමන් වෙනුවෙන්. හැබැයි ඒකට කනපිට දෙවියන් වහන්සේගේ පුත්‍රයා, දෙවියන් වහන්සේ වැඩ කරන්නේ තමන් වෙනුවෙන් නෙමෙයි. උන්වහන්සේගේ පුත්‍රයා වැඩ කළේ තමන් වෙනුවෙන් නෙමෙයි. තමන් වෙනුවෙන් වැඩ කර ගැනීම සාතන්ගේ ක්‍රමය. අන්මිනිස්සු වෙනුවෙන් වැඩ කිරීම දෙවියන් වහන්සේගේ ක්‍රමය. හලෙලූයා හලෙලූයා. මම ඔබට පූජාවක් ලෙස බාර වෙනවා. මං උදෙසා නෙමෙයි, මගේ ධනවත්කම උදෙසා නෙමෙයි, මට ලැබෙන ගෞරවය සඳහා නෙමෙයි. ඔබ මට කැමති දෙයකින් සපයා මාව ජීවත් කළ මැනව. මම අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න මගේ ජීවිතය ඔබට පූජා කරනවා. ඊට බාධා කරන මේ මිනිස්යන්ව රවට්ටලා විවිධ ආත්මාර්ථකාමී පටු අරමුණුවට හිර කරගෙන ඉන්න සියලුම අසුද්ධ ආත්මික බල ජේසුස්ගේ නාමයෙන් විදහෙලනවා. පූජාවක් ලෙස ස්වාමින් වහන්සේට බාර වෙනවා. ඔබගේ පාමුලේ දෙවි පියාණනි මගේ පියාණනි පූජාවක් වෙන්නම්. පූජාවක් වෙන්නම්. ඡාවක් වෙන්නම්. ජේසුසේ ඔබගේ පාමුලේ දෙවි පියාණනි මගේ පියාණනි පූජාවක් වෙන්නම්. දෙවි පියාණනි මගේ පියාණනි පූජාවක් වෙන්නම්. ඔබ අනිත් මිනිස්සු ගැන බලන්න. ඔබ ගැන දෙවියන් වහන්සේ බලාගන්නේ. ඔබ අනිත් මිනිස්සු වෙනුවෙන් කල්පනා කරන්න.
ඔබගේ ප්‍රශ්න අමාරුකම් හිඟකම් ගැන දෙවියන් වහන්සේ බලාගනී. ඔබ අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න ස්වාමින් වහන්සේ ඔබව බලාගනී. අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න ඔබට එම ඇදහිල්ල තියෙන්න ඕන. ඔබට ඇදහිල්ල නැත්තම් ඔබ ඔබගේ දේ කොහොම හරි රැක ගන්න දඟලයි. මගේ ජීවිතය, මගේ පවුල, මගේ ආදායම, මගේ බිස්නස් එක, මගේ තත්ත්වය, මගේ ගෞරවය. ඒ ඇදහිල්ල නැති අය එහෙම හිතන්නේ. හැබැයි ස්වාමින් වහන්සේ කෙරෙහි අදහන්න. ඔබගේ තැන රැක දෙන්නේ කවුද? ඔබද රැකගන්නේ. ඔබගේ උරුමය රැක දෙන්නේ කවුද? ඔබ රැකගත්තමද ඒක ලැබෙන්නේ? නෑ. ස්වාමින් වහන්සේක ලබා දෙන්නේ. ඒ නිසා උන්වහන්සේගේ කැමැත්ත ඔබට කරයි. ඔබ අනිත් මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න. මගේ බැටළුව බලාගන්න. ඔවුන් එඬේරෙක් නැති බැටළුව වගේ තැන් තැන් වල විනාශයට යනවා. ගස්කල් වලට වැඳ වැඳ නොදන්න කමෙන් එක එක ග්‍රහ වස්තු වලට වන්දනා කර කර එක එක මැටි පිළිම වලට වැඳ වැඳ මේ මිනිස්සු නොදන්න කමෙන් විනාශයට යනවා. ඒ අය වෙනුවෙන් යන්නේ කවුද? ඒ අය වෙනුවෙන් වැඩ කරන්න කැමති කවුද? මේ ලෝකේ පාපයට අහු වෙලා, මේ ලෝකේ දුෂ්ට මිනිස්යන්ගේ ක්‍රියාවලට අහු වෙලා මගේ දරුවෝ විනාශ වෙනවා. ඒ අය වෙනුවෙන් වැඩ කරන්න කැප වෙන්න කැමති කවුද? තමන් වෙනුවෙන් නෙමෙයි. ඒ අහිංසක විනාශයට යන උදව්වක් නැතුව කෑ ගහන මිනිසුන්ගේ හඬ ඔබට ඇහෙන්නේ නැද්ද? නුඹලා ඔවුන් ගැන යාඥා කරනවා පමණක් නම් ඇති ඵල කුමක්ද? ඔවුන් වෙනුවෙන් කැප වෙන්නේ කවුද? ඔවුන්ට කන්න දෙන්නේ කවුද? ඔවුන්ට ඇඳුමක් නැති කල ඇඳුමක් සපයලා දෙන්නේ කවුද? ඔවුන්ගේ බර දරන්නේ කවුද? ඔවුන්ගේ දුක අහගෙන ඉන්නේ කවුද? නුඹලා ඔවුන් වෙනුවෙන් වැඩ කරන්න ඕන. අපි වෙනුවෙන් නෙමෙයි, අනිත් මිනිස්සු වෙනුවෙන් සේවය කළ යුතු කාලය ලැබිලා තිබෙනවා. දෙවි පියාණනි, මගේ පියාණනි, පූජාවන් වෙන්නම්. දෙවි පියාණනි, මගේ පියාණනි, ඔබ උදෙසා කරන පූජාවන්, ඔබට දෙයක් ලබා ගැනීමට ඔබ කරන දේ ඉදිරියේ දෙවියන් වහන්සේ සතුටු වෙන්නේ නැහැ. නමුත් ඔබ අය වෙනුවෙන් කරන සේවය ගැන දෙවියන් වහන්සේ ඊට ප්‍රසන්නයි. ඒක සමහර විට අනිත් කෙනෙක්ට පේන්නේ නැති වෙන්න පුළුවන්. ඔබ ඔබේ තත්වයකට නෙමෙයි නම් වැඩ කරන්නේ. අනිත් මිනිස්සු වෙනුවෙන් නම් ස්වාමින් වහන්සේ ඔබ ගැන ප්‍රසන්නයි. හලෙලූයා. ඔබට නමස්කාර වේවා ස්වාමිනී. මගේ පියාණනි, පූජාවන්. අපි මේ මොහොතේ දෙවියන් වහන්සේට ස්තුති කරමු. අද දවස ගැන උන්වහන්සේට ස්තුති කරලා මේ ඇසූ වචනය ගැන අපි මේ වෙලාවේ යාඥා කරමු. උන්වහන්සේ දුන්න පණිවිඩයට ස්තුති කරලා අපි උන්වහන්සේ අද ඉගැන්වූ ප්‍රකාරයට ජීවත් වෙන්නට මේ ඉදිරියට අපේ සිත් අපි යොමු කරගනිමු. අපි දැන් මේ කාලය අවසන් කරලා දේව වචනය ගැන ස්තුති කරලා යාඥා කරමු.